Suba udasana kokotama api ada panti patang kamu di setiap bulan matakan yang api kata kere ya puyogi putki ne pada me ada te awasan upyogi putawece putu jena le pili pandawa tete bulan matakan am mama kiwa putu jena le ke satahan karna kute satahan jati pahak tino kela palaweni kata ma aram baka satahan wali patang kata ma ස්ථාවරවත් කම් නැයිට මිල දී ගැනීම ආයතනයේ පෙත්තෙන් පණවිඩි කිහිපයක් තියෙනවා මම අන්තිමටත් මතක් කරන්නම් මෙතන තව කට්ටිය ජොයින් වෙන හින්දා වැඩගත්ම පණවිඩි කිහිපයක් නිසා මේ අවුරුද්දේ එක්සෑම් ෂෙඩියුල් කරලා තිබි මුලින්ම නොවැම්බර් වලට හැබැයි දැන් ඒක ඇඩ්වාන්ස් කරලා ඔක්තෝබර් 23 ඉඳන් පටන් ගන්න විදිහට තමයි එක්සෑම් ෂෙඩියුල් කරලා තියෙන්නේ ඒක නිසා අපි ලෙක්චර්ස් වලදී දැන් ඔයගොල්ලෝ මේට සම්බන්ධ වෙන්නේ නැති නිසා ඔන්ලයින් විදියට ඇඩිෂනල් ලෙක්චර්ස් කීපයක් අපිට දාන්න වෙනවා මොකද නොවැම්බර් මාසේ ඉඳලා ඔක්තෝබර් ඉස්සරට ඇඩ්වාන්ස් කරපු හින්දා එතන ලෙක්චර්ස් තුනක මදිපාඩුවක් තියෙනවා එහෙම නැත්නම් මේ ලෙක්චර්ස් තුන අපිට කවර් කරන්න වෙන්නේ සතිය දවස්වල ඇඩිෂනල් විදියට එතකොට ඒවා සමහර වෙලාවට 5 ඉඳලා 7 වෙන්න පුළුවන් එහෙම නැත්නම් 6 ඉඳලා 8 වෙන්න පුළුවන් ඒ ඔයගොල්ලන්ට වෙලාසෙනින් කියන්න කොයි විදියටද මේ ලෙක්චර්ස් තුන තියෙන්නේ කියලා ඊළඟට තව වැදගත්ම කාරණේ තමයි ඔකොටම ඔයගොල්ලෝ ඉඳන් යහන් ඉන්නේ නැති කෙනෙක් ඉන්නනේ ඒගොල්ලන්ට කියන්න අගෝස්තු 15ට ඉස්සෙල්ලා ඔයගොල්ලෝ එක්සෑම් වලට රෙජිස්ටර් වෙලා ඉන්න ඕනේ හරිද ඒතර දැන් මෙහෙම පන්ති ආවට නැත්නම් පන්ති වලට ජොයින් වුණාට කියලා ආයතනයේ ඒක ගණන් ගැනීමක් කරන්නේ ඔයගොල්ලෝ එක්සෑම් එකට ඇප්ලයි කරන්න ඕනේ එක්සෑම් එකට ඇප්ලයි කරොත් විතරයි ඔයගොල්ලන්ට ඔක්තෝබර් 23 ඉඳලා එක්සෑම් දියන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ තර මතක තියාගන්න අගෝස්තු 15 තමයි ඩෙඩ්ලයින් එක ඒකට ඇප්ලයි කරන විදිය දැනටමත් කමියුනිකේට් කරලා ඇති ආයතනයෙන් එහෙම නැත්නම් ඔයගොල්ලෝ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන් එහෙම නැත්නම් ඇත්තට කතා කරලා වෙලා දැනගන්න පුළුවන් කොහොමද ඇප්ලයි කරන්නේ අනිවාර්යයෙන්ම ඔන්ලයින් ෆෝම් එකක් ඇති ඒ සියලු විස්තර දැනගන්න ආයතනයට කතා කරලා ඩෙඩ්ලයින් එක තමයි අගෝස්තු 15 15 වෙනි පස්සේ ඔයගොල්ලෝ ඒකට කරන්න ගියොත් මේ අවුරුදු විභාගෙ ලියන්න වෙන්නේ නැහැ ඊළඟ අවුරුද්දේ තමයි ආයෙ ලියන්න වෙන්නේ. ඒ හින්දා ඒක මතක තියාගන්න මම ආයි ලෙක්චර් එක ඉවර කරනකොටත් ආයි කියන්නම්. අගෝස්තු 15ට ඉස්සෙල්ලා තමයි ඇප්ලිකේෂන්ස් එවන්න ඕනේ. ඊට අමතරව එක්සෑම් එක පටන් ගන්න ඔක්තෝබර් 23 ඉඳලා ඒ නිසා අපි අමතර පන්ති තුනක් ගොඩක් කාලවට වැටේ. ඒ තුන මම ඉන්නේ ඇඩ්වාන්ස් කියන්නම්. සතිය දවස්වල කවද කවදද තියෙන්නේ කියලා. රයිට්. අපි ආයි පාඩමට ගියොත් අපි කතා කර කර හිටියේ පොදු ජර්නලයේ පිළිබඳව පොදු ජර්නලයේ මම කෝ සටහන් જાති අපි පහක් ලියනවා එතකොට අපි තෝරාගත් සටහන් මුදල් පොත්වලත් සුළු මුදල් පොත්වලත් ඊළඟට ගෑනුම් ජර්නලයේ විකුණුම් ජර්නලයේ ආපසු එවුම් ආදී ජර්නල් වල ලියනවා එතකොට එහෙම කිසිම අපිට ජර්නලයක් තෝරගත්ත ජර්නලයක් නැති අවස්ථාවක ඉතුරු වෙලා තියෙන ජර්නල තමයි පොදු ජර්නලය එතකොට අර කලින් කිව්ව උපයෝගී පොත්වල සටහන් වෙන්නේ නැති සේලම ගනුදෙනු වාර්තා කිරීම සඳහා භාවිත කරන්න පුළුවන් ජර්නලයේ තමයි පොදු ජර්නලයේ කියලා කියන්නේ. පොදු ජර්නලයක් අපි භාවිත කරන ප්‍රධාන කාරණා පහක් මම විස්තරය කිව්වා. පළවෙනි එක තමයි ආරම්භක සටහන් කියලා කියන්නේ. අපි ඒක ඉගෙන ගත්ත ආරම්භක සටහන් කියලා කියන්නේ මොනවද කියලා. ඊළඟට ස්ථාවරවත්කම් ණයට මිලදී ගැනීම සහ විකිණීම කරනවා නම් ඒවත් පොදු ජර්නලයක සටහන් කළා තමයි මේ දේවල් කරන්න ඕනේ. දැන් අංක 3 වැරදි නිවැරදි කිරීමේ සටහන් අංක 3 වැරදි නිවැරදි කිරීමේ සටහන් 4 බීවීමේ සටහන් 5 ගැළපිලි සටහන් රයිට් නොයේ කාරණා ටික ඔළුවේ තියාගන්න එතකොට අපි පටන් ගත්ත ඊසදී අපි සාකච්ඡා කර පොදු ජනලේ ආකෘතිය එතකොට පොදු ජනලේ ලියන සටහන් හර සටහන බැල සටහන් ලිව්වට පස්සේ ඉත යටින් ඉතාම කෙටියෙන් මොකක්ද අපි මේ කරපු ට්‍රාන්සැක්ෂන් එක කියලා සංලක්ෂය කියලා අපි ඉංග්‍රීසියෙන් නැරටිව් නෝට් එකක් ලියන්න ඕනේ. ඊළඟට ආරම්භක සටහන් ගැන අපි විස්තර කරගත්තා. ගණක් හදුවා. ආරම්භක සටහන් කියලා කියන්නේ එක්කෝ අලුතෙන් ව්‍යාපාරයක් ආරම්භ කරන අවස්ථාවේදී එහෙම නැත්නම් එක ගිණුම් වර්ෂයක් ඉවර වෙලා ඊළඟ ගිණුම් වර්ෂයට යද්දී ව්‍යාපාරයක ඇති වත්කම් වගකීම් සහ හිමිකම් ශේෂයන් ලෙජර ගිණුම් වල සටහන් කිරීම ආරම්භක ශේෂයන් හැටියට ලෙජර ගිණුම් වල ගැනීමට පෙර පොදු ජර්නල් එක සටහන් කළා තමයි ඒ දේවල් ගන්න ඕනේ කියන්නේ. ඒකට අදාළ අපි ගානකුත් ගිය සතියේ හැදුවා. ඉතින් ඒ ගාන
harapet satahan tike lina merapet tike lina tei gi seti eto pugani ara arambaga satahana keri di pragna ngi mi sheshe di lati bene tu te bulu danua watkam samanai wagakim ikutu giri mi himikam ito mi tere himikam tamai pragna ngi keni pragna ngi api bene sehe di te gata. Ilaite devi ni satahan wargi tamai stawara watkam naite mila di geni mi sahan naite wikini ma meike di api mamikuwa naite wikunana kute. Eka shekala heki watkaman natan shaivim walata bhajane wena watkaman nan eka api shaivim kiyana padam igena gattata passe tamai ekota sakatcha karanna wenne eka nisa nayata miladi ganeema pilibadawa vitarai me avasthawedi sakatcha karanna kiyala ogolanta gisatiye mama kiwwa ether e anuwa api ganak katha kara rupiyal lakshayaka motorateyak gannona nayata e bisi samagamen kohomada sathan karanne kiyala motorate ginuma hara kara e bisi samagame ginuma bera kara naya himiyo Rekata sanlaksha eliyannone ABC samagamen nayata naya padanam mata motor rathaya miladi gatta kiyala. Meke liyala tamai ledger ginum walata pitapat kirima karanne. Pora nayata wikinimata adala satahan api katha kare ne. Mokada shaveeam katha karata passe tamai eka katha karanna one kiyana padanama mata. Ilagada gisathi aayi patan gatta api podu janale satahan wenna tawa satahan wargaya. Ya tamai beradi ni beradi kiti me satan beradi ni beradi kiti me satan tera beradi ni beradi kiti me satan kila kiani monade kila mama gisati kolon di kila dunna beradi ni beradi kiti me satan kila kiani ginum tiyana kota api ginum update karna kota yam yam beradi sita wenna puluang ginum warta kiti me pete tera ewagi beradi kunama ඒ වැරද්ද හදන කොට නිවැරදි කිරීමේ සටහන් ඒ වැරද්ද හදන කොට ඒ වැරද්ද හදන්න ඉස්සෙල්ලා අපි ඉස්සෙල්ලාම පොදු ජර්නල් එක වාර්තා කරලා තමයි අදාළ ලෙජර් ගිනුම් අප්ඩේට් කරන්න ඕනේ. එහෙම කරන්න හේතුව තමයි එතකොට කෙනෙකුට ඕන නම් ඊටම පහසුවෙන් මොන වගේ වැරදිද අපි නිවැරදි කරේ කියලා දැනගන්න පුළුවන් විශේෂයෙන් විගණක වරුන්ට දැනගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් ඉසල පොදු ජර්නල් එක සටහන් කරලා තමයි වැරදි නිවැරදි කිරීමේ සටහන් ලෙජර් ගිනුම් වලට පිටපත් කිරීම සිද්ධ වෙන්නේ. ඊළඟට අපි කිව්වා මේ වගේ සිද්දෙන වැරදි ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා. ඒ සතියෙත් මේව අපි කතා කරා. right මම මේ නැවත මතක් කිරීමක් කරන්නේ. එතකොට සිද්ද වෙන වැරදි ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන් කියලා කිව්වා. ඒ කොටස් දෙක තමයි එකක් තමයි එක කොටසක් තමයි ශේෂ පිරික්සුමට බලපාන වැරදි අනිත් කොටස තමයි ශේෂ පිරික්සුමට බලපාන්නේ නැති වැරදි right ශේෂ පිරික්සුමට බලපාන වැරදි කියලා කියන්නේ වැරද්ද තිබුණාම ඒ වැරද්ද නිසා ශේෂ පිරික්සුම තුලණය වීමට බලපානවා කියන එක. දැන් මෙතන ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද කියන එකේ තේරුම තමයි ශේෂ පිරික්සුමේ තුලණය වීමට බලපානවද නැද්ද කියන එක. එතන පළවෙනි වැරදි කාණ්ඩය ගත්තම ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි කියලා කියන්නේ වැරද්ද තියෙනවා. හැබැයි අපේ ශේෂ පිරික්සුමේ තුලණය වීමට ඒක බලපාන්නේ නැහැ. ඒක නිසා පළවෙනි වැරදි කාණ්ඩයේදී වැරද්ද තිබුණත් ශේෂ පිරික්සුම තුලණය වෙනවා. එතන දෙවෙනි කාණ්ඩය ශේෂ පිරික්සුමට බලපාන වැරදි කියලා කියන්නේ වැරද්ද තියෙනවා. හැබැයි ඒකේ ප්‍රතිඵලයක් හැටියට අපි සකස් කරනු ලබන ශේෂ පිරික්සුමත් තුලණය වෙන්නේ නැහැ. තරෝයේ වැරදි කාණ්ඩ දෙකෙන් හඳුනගන්න ලේසි වැරදි කාණ්ඩය තමයි දෙවෙනි කාණ්ඩය. මොකද ශේෂ පිරික්සුම තුලණේ උනේ නැතුණාම අපිට ඉබේම එන ඔළුවට මොන හරි ගැටලුවක් වෙලා තියෙනවා කියලා. ඒත් පළවෙනි වැරදි කාණ්ඩය අපිට අපිව මිස්යූස් කරන්න පුළුවන්. ශේෂ පිරික්සුම බැලන්ස් වුණාම කෙනෙක් හිතන්න පුළුවන් ආ මේක කිසිම වැරද්දක් නැහැ කියලා. හැබැයි ශේෂ පිරික්සුම තුලණේ වීම ප්‍රමාණවත් නැහැ වැරදි නැහැ කියලා කියන්නේ. එතකොට ශේෂ පිරික්සුම තුලණය වෙන්න තියෙන එකම කාරණේ තමයි අපි හරට සටහන් කරන ගානයි බැරට සටහන් කරන ගානයි සමාන වෙන්න ඕනේ. හර සටහන් සහ බැර සටහන් සමාන විය යුතු. හරට සටහන් කරන ගානයි බැරට සටහන් කරන ගානයි සමාන වෙනකොට තමයි අපි කියන්නේ ශේෂ පිරික්සුමට බල නොපාන වැරද්දක් කියලා. දැන් අපේ වැරදි සටහන උනත් හරට දාපු ගානයි බැරට දාපු ගානයි සමාන නම් ඒක ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ. හැබැයි නිකන් හරි හරස සටහන් වෙච්ච ගානයි බැරට සටහන් වෙච්ච ගානයි දෙක අසමාන වෙන හැම අවස්ථාවකදීම ශේෂ පිරික්සුමට බලපානවා. right
තොට වැරැද්දක් නිවැරදි කරන්න ඉස්සෙල්ලා අපි ඒ වැරැද්ද පළමුවෙන්ම හඳුන ගන්න ඕනේ වැරැද්දක් වුණාද කියන එක. දෙවෙනුව අපි හඳුන ගන්න ඕනේ ඒක ශේෂ පිරික්සමට බලපාන වැරැද්දද බලපාන්නේ නැති එක. මොකද මේ වර්ග දෙක නිවැරදි කරන්නේ දෙවිධයකට. ශේෂ පිරික්සමට බලපාන වැරැද්දන් නිවැරදි කරන විදිහට නෙමේ ශේෂ පිරික්සමට බල නොපාන වැරැද්දන් නිවැරදි කරන්නේ. right. එතකොට කොහොමද අපි මේක වැරද්ද ශේෂ පිරික්සමට බලපානවද නැද්ද කියලා තීරණය කරන්නේ? මං කෝ ගීසටි ලියා ගන්නත් කියලා අපි බලන්න ඕනේ වැරදි සටහනට අනුව අරට සටහන් වෙලා තියෙන ගානයි බැරට සටහන් වෙලා තියෙන ගානයි සමානද කියලා. ඒ දෙක සමාන නම් අපි හදන ශේෂ පිරික්සමට බලපෑමක් ඇති වෙන්නේ නැහැ. ඒ අගයන් දෙක අසමාන නම් අපි හදන ශේෂ පිරික්සමට බලපෑමක් ඇති කරනවා. right. අපි ගීසති පටන් ගත්ත ඉගෙන ගන්න ශේෂ පිරික්සමට බල නොපාන වැරදි කියලා. එතන මේකේ නමේම තියෙනවා ශේෂ පිරික්සමේ තුරණේ වීමට බලපාන්නේ නැහැ. හැබැයි වැරද්දක් තියෙනවා. හරි හොඳට තේරුම් ගන්න ලොජිකලි තේරුම් ගන්න. වැරද්දක් තියෙනවා. හැබැයි මේ වැරද්ද තිබීම නිසා අපි හදන ශේෂ පිරික්සමට තුලනේ වීමට බලපෑමක් ඇති කරන්නේ නැහැ. right? ඒක නිසා මේ වගේ වැරදි ටිකක් හොයාගන්න අමාරුයි. right? දැන් ශේෂ පිරික්සම තුලනේ වෙච්ච ගමන්ම අපි හිතනවා වැරදි නැහැ කියලා. හැබැයි වැරදි තියෙනවා. නමුත් ශේෂ පිරික්සමට බලපාලා නැහැ. right? ඒ බලපාන්න නැති වෙන්නේ හේතුව තමයි මේ වැරද්ද නිසා අරට සටහන් වෙලා තියෙන ගානයි බැරට සටහන් වෙලා තියෙන ගානයි සමාන නිසා. හැබැයි වැරද්දක් තියෙනවා. right. එතකොට මෙම වැරදි තිබුණද එම වැරදි ශේෂ පිරික්සමේ තුලනේ වීමට බල නොපානු ලැබේ. මෙම වැරදි පහත පරිදි වර්ග කළ හැකිය. එතකොට පළවෙනි වැරද්ද තමයි මූලධර්ම දෝෂ කියන එක. මූලධර්ම දෝෂ පළවෙනි වැරද්ද මූලධර්ම දෝෂ. අපි බලමු මූලධර්ම දෝෂයක් කියලා කියන්නේ මොකක්ද කියලා. මූලධර්ම දෝෂය කියන්නේ අපේ ගිනුම් කරන අපේ තියෙන ප්‍රධානම මූලධර්මයේ තමයි ද්විත්ව සටහන් මූලධර්මය. ඒතර ද්විත්ව සටහන් මූලධර්මයට පරිබාහිරව මොන හරි දෙයක් සටහන් වෙලා තියෙනවා නම් ඒක වැරද්දක්. හැබැයි මේකේ වැරද්දේ සුවිශේෂත්වය තමයි ඒ වැරද්ද තිබීම නිසා ශේෂ පිරික්සුම තුලණය වීමට බලපෑමක් ඇති කළ නැහැ. මූලධර්ම දෝෂයක් තියෙනවා. නමුත් ශේෂ පිරික්සුම බැලන්ස්. right? මෙන්න මෙහෙම එකක් අපිට උදාහරණ හැටියට ගන්න පුළුවන්. අපි හිතමු අත්පිට මුදලට ගැනුම් රුපියල් 10000ක් කියලා. අත්පිට මුදලට ගැනුම් රුපියල් 10000ක්. එතකොට හරි සටහන වෙන්න ඕනේ ගැනුම් ගිණුම හර රුපියල් 10000යි මුදල් ගිණුම බැර රුපියල් 10000යි. අපි හිතමු නිවැරදිව මුදල් ගිණුම බැර වෙලා තියෙනවා 10000ක්. හැබැයි ගැනුම් ගිණුම හර 10000 වෙනුවට හර වෙලා තියෙන්නේ ගැනිලි ගිණුම. ගැනිලි ගිණුම තමයි හර වෙලා තියෙන්නේ. එතකොට අපිට පේනවා වැරදියට සටහන් වෙලා තියෙන්නේ ගැනුම් ගිණුම හර වෙනවා වෙනුවට ගැනිලි ගිණුම තමයි හර වෙලා තියෙන්නේ. බැර සටහනේ ගැටුවක් නැහැ. ඔය වෙලාවට අපි බලනවා වැරද්දක් වෙලා තියෙනවද නැද්ද. එතකොට අපිට පළින්ම උත්තරේ තමයි ස්ට්‍රේට් ෆෝවර්ඩ් ආන්සර් එකක් තියෙනවා වැරද්දක් වෙලා තියෙනවා. එහෙනම් දෙවෙනි එක මේක ශේෂ පිරික්සමට බලපාන වැරද්දක්ද ශේෂ පිරික්සමට බලපාන්න නැති එකද? අපිට බලන්න පුළුවන් හරට සටහන් වෙලා තියෙන්නේ කීයද? වැරදි ගිණුමේ වුණත් හරට සටහන් වෙලා තියෙනවා රුපියල් 10000. බැරට සටහන් වෙලා තියෙන ගාන කීයද? හරි ගිනුමේ බැරට සටහන් වෙලා තියෙනවා 10000යි. එතකොට හරට 10000යි බැරට 10000යි. එතකොට ඒ දෙක සමානයි. එතකොට ඒ දෙක සමාන නම් ශේෂ පිරික්සම අනිවාර්යයෙන්ම බැලන්ස් වෙනවා. හැබැයි අපිට තියෙන ගැටලුව තමයි හරට සටහන් විය යුතුව තිබුණේ ගැනුම් ගිනුම. හැබැයි සටහන් වෙලා තියෙන්නේ ගැනිලි ගිනුම. එතන වැරද්දක් තියෙනවා. හැබැයි හරට සටහන් වෙලා තියෙන ගානේ බැරට සටහන් වෙලා තියෙන ගානේ දෙකම සමානයි. right ඒ වගේ දෝෂයකට අපි කියනවා මූල ධර්ම දෝෂ කියලා. මූල ධර්ම දෝෂ right. අංක දෙක අත්හැරීමේ දෝෂ. අත්හැරීමේ දෝෂ මොනවාද මේ අත්හැරීමේ දෝෂ කියලා කියන්නේ? දැන් මම ආයෙත් අර මගේ
උදාහරණෙ දිගියොත් අපි හිතමු අත්පිට ගැනුම් රුපියල් 10000ක් තියෙනවා. අත්පිට ගැනුම් රුපියල් 10000ක් කියනකොට ගැනුම් කරනකොට අපිට ගැනුම් ඉන්වොයිසියක් හම්බෙනවා. අපිට ගැනුම් ඉන්වොයිසිය අපිට සම්පූර්ණයෙන්ම පොත්වලින් මගහැරලා තියෙනවා. අපි මෙහෙම ගැනුමක් කරා කියලා දන්නේ නැහැ. ඒතර ගැනුම් ගිණුම හරවෙන්නේ නැහැ 10000ක්, මුදල් ගිණුම බැරවෙන්නේ නැහැ 10000ක්. අත්තරීමේ දෝෂය. එහෙම නැත්නම් අපි කියනවා විකුණුම් ඉන්වොයිසියක් කෙනෙම විකුණුම් ජර්නලේ සටහන් වෙන්නේ නැතුවම ගිහිල්ලා තියෙනවා. විකුණුම් ජනලි සටහන් වෙන්නේ ඔයගොල්ලෝ දන්නව ණයට විකුණුම්. එතකොට ණය ගැතියන් හර වෙලත් නැහැ, විකුණුම් ගිණුම බැර වෙලත් නැහැ. රත්තරීමේ දෝෂය කියලා කියන්නේ සම්පූර්ණ ගනුදෙනුමම පොත්වල වාර්තා වෙලා නැහැ. ඒතර එකක්වත් වාර්තා වෙලා නැත්නම් හරටත් බිඳුවයි වාර්තා වෙලා තින්නේ, බැරටත් බිඳුවයි වාර්තා වෙලා තින්නේ. ඒකින්ද ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවා. හැබැයි වැරද්දක් වෙලා තියෙනවද නැද්ද? ඔව්, වැරද්දක් වෙලා තියෙන සම්පූර්ණ ගනුදෙනුම පොත්වලින් අපිට මගහැරිලා තියෙනවා. රයිට්. ඒකට ඒකට තමයි අපි කියන්නේ අත්හැරීමේ දෝෂයක් කියලා. ඊළඟට අංක 3 උපයෝගී පොත් මාරු වීමේ දෝෂ. එක උපයෝගී පොතක ලියන්න ඕන ගනුදෙනුවක් තවත් උපයෝගී පොතක ලියවිලා තියෙනවා. එක උපයෝගී පොතක ලියවෙන්න ඕන ගනුදෙනුවක් වෙනත් උපයෝගී පොතක ලියවිලා තියෙන උපයෝගී පොත් මාරු වීමේ දෝෂය. ඒ උදාහරණයක් හැටියට අපි හිතමු ගැනුම් ඉන්වොයිසියක් ගිහිල්ලා විකුණුම් ජර්නලේ වාර්තා වෙලා තියෙනවා. ගැනුම් ඉන්වොයිසිය කියලා කියන්නේ අපි ණයට ගත්ත භාණ්ඩ පිළිබඳ විස්තරයක්. ඒතර හරිය විදිහට ගියා නම් ගැනුම් ගිණුම හර වෙලා ණය හිමියෝ බැර වෙන්න ඕන. හැබැයි ඒක විකුණුම් ඉන්වොයිසියක් හැටියට සැලකලා විකුණුම් ජර්නලේ වාර්තා වුණාම අපි හිතන්නේ අපි ණයට විකුණුවා කියලා. එහෙම හිතලා අපි අදාළ පාර්ශවයේ ණය ගැති එක් කරගන්නවා. ණය ගැතියව හර කරලා විකුණුම් ගිණුම වැඩ කරනවා. ඒ වගේ එකක් තමයි උපයෝගී පොත් මාරු වීමේ දෝෂය. ඒකට හරට සටහන් වෙලා තියෙන ගානේ බැරට සටහන් වෙලා තියෙන ගානේ සමාන නිසා ශේෂ පිරික්සුමට බලපෑමක් ඇති කරන්නේ නැහැ. හැබැයි ශේෂ පිරික්සුම තුලනේ වෙනවාද නැද්ද? තුලනේ වෙනවා. හැබැයි වැරදි සටහනක්, වැරදි එන්ට්‍රි එකක්. ඒකින්ද ශේෂ පිරික්සුම තුලනේ වුණත් අපිට වැරද්දක් තියෙනව නිවැරදි කරන්න. රයිට්. ඊළඟට අංක 4 අතිරික්තතා දෝෂ සහ ඌනතා දෝෂ. අතිරික්තතා කියලා කියන්නේ ගනුදෙනුවක නියම වටිනාකමට වඩා වැඩි අගයකින් ගනුදෙනුව සටහන් වෙනවා. ගනුදෙනුවක නියම වටිනාකමට වඩා වැඩි අගයකින් ගනුදෙනුව සටහන් වෙනවා. මේ උදාහරණයක් ඇරෙට අපි ගත්තොත් අර මං ගත්ත උදාහරණේ අත්පිට ගැනුම් රුපියල් 10000 කියන එක ඒක පොත්වල වාර්තා වෙන්නේ 10000 වෙනුවට ලක්ෂය හැටියට. තව බිඳුවක් වැඩියෙන් දාලා. ඒතර ගැනුම් ගිණුම හර වෙන්නේත් ලක්ෂය, මුදල් ගිණුම බැර වෙන්නේත් ලක්ෂය. ශේෂ පිරික්සුම බලපාන්නේ හේතු හරට දා ලක්ෂයයි බැරට ලක්ෂයයි ශේෂ පිරික්සුම තුලනේ වෙන. හැබැයි වැරද්දක් තියෙනවද නැද්ද? වැරද්දක් තියෙනවා. ඌනතා දෝෂය කියලා කියන්නේ නියම වටිනාකමට වඩා අඩු වගේකින්. දැන් ඒ ගනුදෙනුවම ගත්තොත් ගැනුම් අත්පිට ගැනුම් රුපියල් 10000 කියන එක ඌනතා දෝෂය කියලා කියන්නේ රුපියල් 1000ක් හැටියට සටහන් වෙලා තියෙනවා. ගැනුම් ගිණුමටත් 1000යි, මුදල් ගිණුමටත් 1000යි. දෙකම හරියට. ඊළඟ අංක 5 ද්විගණන සහ බහුගණන දෝෂ. ද්විගණන සහ බහුගණන දෝෂ. අංක 5 ද්විගණන කියලා කියන්නේ එකම ගනුදෙනුව දෙවරක් සටහන් වීම ද්විගණන දෝෂය. බහුගණන දෝෂය කියලා කියන්නේ එකම ගනුදෙනුව කිහිපවරක් සටහන් වෙනවා. right ද්විගණන කියලා කියන්නේ අපි ඒ accountant ටිකක් පිස්සු කියලා කියන්න පුළුවන්. එකම ගනුදෙනුව දෙවරක් සටහන් කරනවා කියලා කියන්නේ. බහුගණන කියලා කියන්නේ කිහිපවරක් සටහන් කරනවා එකම ගනුදෙනුව ටිකක් පිස්සු. ටිකක් නෙමෙයි ගොඩක් පිස්සු. එතකොට accountant. right එකම ගණදෙනුව දෙසරයක් සටහන් වෙනවා නම් ඒකට කියනවා ද්විගණන දෝෂය කියලා. අර හිතන්න අත්පිට ගැනුම් 10000 එක සැරේකුත් පොත්වල ලිනවා, ඊළඟ සැරේත් පොත්වල ලියනවා. ඒතර හරට සටහන් වෙනවායි බැරට සටහන් වෙන ගණන් දෙක සමානයි. හැබැයි වැරද්දක් වෙනවද නැද්ද? වැරද්දක් වෙනවා. රයිට්. ඒතර දැන් මේ ಜಾති පහෙන්ම ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි කියලා මම මේ කිව්ව ಜಾති පහෙන්ම කතා කරන්නේ ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවා. හැබැයි වැරද්දක් තියෙනවා. තව තියෙනවා මේ වගේ වැරදි. මම මේ ප්‍රධාන පහක් විතරයි අරගත්තේ.
දැන් තව එකක් කියන්න පුළුවන් අපිට හිලව් දෝෂ කියලා. අපිට හිලව් දෝෂ කියලා කියන්නේ එකකින් වෙන වැරද්ද තව එකකින් හිලව් වෙලා යන. දැන් උදාහරණයක් හැටියට හිතන්නකෝ මෙන්න මෙහෙම. අත්පිට මුදලට විකුණු 10000ක් තියෙනවා. ඒ වගේම අත්පිට මුදලට ගැනුම් තියෙනවා 10000. අත්පිට මුදලට විකුණුම් 10000යි අත්පිට මුදලට ගෙනුම් 10000යි. ඒතර පළවෙනියෙන් ගත්තම අත්පිට මුදලට විකුණුම් මුදල් ගිණුම හැර වෙලා විකුණුම් ගිණුම බැර වෙන්න ඕනේ. රයිට්. ඒතර අපි හිතන්න මුදල් ගිණුම විතරයි හැර කරේ විකුණුම් ගිණුම බැර වුන්නේ නැහැ. ඒතර බැර සටහන නැහැ 10000. රයිට්. ඊළඟට තව එකක් තියෙනවා අත්පිට මුදලට ගෙනුම් 10000යි කියලා. ඒකෙදිත් අපි මුදල් ගිණුම විතරක් බැර කරලා ගෙනුම් ගිණුම හැර කරන්නේ නැහැ. ඒතර පළවෙනි වැරද්දෙන් වෙච්ච පළවෙනි ගනුදෙනුවෙන් වෙච්ච වැරද්ද සටහන් කිරීමේදී දෙවෙනි වැරද්දෙන් හිලව් වෙලා යනවා. ඊට පළවෙනි වැරද්දේදී මුදල් ගිණුම විතරයි හැර කරේ විකුණුම් ගිණුම බැර වුන්නේ 10000. දෙවෙනි ගනුදෙනුවේදී මුදල් ගිණුම විතරයි බැර වුනේ ගණුම් ගිණුම හැර වුන්නේ 10000. ඊට පළවෙනි වැරද්දේදී 10000 බැර වුන්නේ දෙවෙනි වැරද්දේදී 10000 හැර වුන්නේ. ඊට පළවෙනි ගනුදෙනුවේ සිදු වූ වැරද්ද දෙවෙනි ගනුදෙනුවේ සිදු වූ වැරද්දෙන් හිලව් වෙලා ගිහිල්ලා අන්තිමට ශේෂ පිරික්සුම් බැලන්ස්. right? ඒතර වැරද්ද තියෙනවා නමුත් ශේෂ පිරික්සුම් බැලන්ස්. ඒතර මේ හිලව් දෝෂයක් වෙන්න එකම අගය වෙන්න ඕනේ සහ එකම අගේ හරටයි බැරටයි දෙකේම සටහන් නොවෙන්නත් ඕනේ. එහෙම නැතුනොත් හිලව් වෙන්නේ නැහැ. දැන් පළවෙනි එක හිතන්නකෝ අත්පිට ගැනුම් රුපියල් 20000ක් වෙලා අත්පිට විකුණුම් රුපියල් 10000ක් නම් හිලව් දෝෂයක් වෙන්නේ නැහැ. ඒතකොට ශේෂ පිරික්සුම් බැලන්ස් වෙන්නේ නැහැ. right? ඒතර ඒ වගේ තව තියෙන්න පුළුවන් ශේෂ පිරික්සුම්ට බල නොපාන වැරදි. ඒතර මම මේ මූලික මේවද කීපයක් තමයි මේ සාකච්ඡා කරේ. ඔයගලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපි බලමු එක අහන්න පුළුවන් නැත්නම් මම බලන්න ඔයගොල්ලෝ ටෙක්ස්ට් කරලා තියෙනවා කියලා. රයිට් දැනට මුකුත් ගැටලුවක් අවුරුත් සඳහන් කළා නැහැ. දැන් අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. ඊළඟ එකේ කතා කරන්නේ ශේෂ පිරික්සුමට බලපාන ලැබුණු වැරද මේ වැරද්ද තියෙනකොට වැරද්ද තියෙනවා ඒ වැරද්ද නිසා ශේෂ පිරික්සුම තුලණය වෙන්නේ නැහැ කියන එක. ශේෂ පිරික්සුමට බලපානු ලබන වැරදි. මේ වැරද්ද තියෙනවා ඒ වැරද්ද තිබීම නිසා ශේෂ පිරික්සුම බැලන්ස් වෙන්නේ නැහැ කියන එක. රයිට්. පළවෙනි මේකේ විස්තරය අපි කිව්වොත් එහෙම මෙම වැරදි තිබීම හේතුවෙන් ශේෂ පිරික්සුම තුලනේ වීම වලට බලපෑම් ඇති කරනු ලැබේ. දැන් මෙම වැරදි විශාල සංඛ්‍යාවක් දැකිය හැකි අතර ඉන් කිහිපයක් පහත දැක්වේ. ඊට පළවෙනි වැරදි කාන්නේ මේ වගේ වැරදි තියෙන්න පුළුවන් 1000ක් විතර. මම මේ 1000න් තෝරගත්ත 5ක් 6ක් තමයි ඔයගොල්ලන්ට කියන්නේ. මේ වගේ වැරදි 1000ක් විතර තියෙන පුළුවන් එක එක જાතියව මේවට අර අපිට සීමාවක් පනවන්න බෑ. මෙන්න මේ කාණ්ඩේ මේ කාණ්ඩේ මේවා ඕනම જાතිය ප්‍රමාණයක් තියෙන පුළුවන්. ඒකෙන් මම මේ කිහිපයක් ඔයගලට අවබෝධයක් ලබා ගන්න මොනවාද ශේෂ පිරික්සුමට බලපානු ලබන වැරදි කියන්නේ කියලා අවබෝධයක් ලබා ගන්න තමයි මම මේ කතා කරන්නේ. රයිට්. ඒ පළවෙනි වැරදි කාණ්ඩේ තමයි ගනුදෙනුවක එක් සටහනක් පමණක් වැරදි ගිණුමක වැරදි පැත්තේ වැරදි අගයකින් වාර්තා වීම. right? එතන මේකෙදි මතක තියාගන්න මේකේ ප්‍රධානම දේ තමයි ගනුදෙනුවක එක් සටහනක් පමණක්. ඒ කියන්නේ අනෙක් සටහන ගැන කතා කරන්නේ අනෙක් සටහන හරියට සටහන් වෙලා තියෙනවා. එතන එක් සටහනක් වැරදි ගිණුමක වැරදි පැත්තේ වැරදි අගයකින් මම මේ හැම එකටම භාවිතා කරන්නේ මම කලින් ගත්ත උදාහරණෙමයි. අපි ඔයගොල්ලෝ ඔක්කොටම තේරෙන උදාහරණයක්. අත්පිට ගැනුම් රුපියල් 10000. අත්පිට ගැනුම් රුපියල් 10000. එතන මේක හරියට සටහන් වුණා නම් ගැනුම් ගිනුම හර 10000යි මුදල් ගිනුම බැර 10000යි. ගැනුම් ගිනුම හර 10000යි මුදල් ගිනුම බැර 10000යි. හරියට සටහන් වුණා.
සටහන පමණක්නේ එතකොට අපි හිතමු මුදල් සටහන හරියට සටහන් වෙලා තියෙන. මුදල් ගිණුම බැරදා දාහා හරියට සටහන් වෙලා තියෙන. එතකොට ගණුම් ගිණුම හර වෙනවා වෙනුවට වැරදි ගිණුමක. එතකොට වැරදි ගිණුමක් මම හිතනවා මම හිතනවා ගැනිලි කියලා. එතකොට ගණුම් වෙනුවට සටහන වෙලා තියෙන ගැනිලි ගිණුම. වැරදි පැත්තේ දැන් මුදල් ගිණුම බැර වුණා නම් හර වෙන්න ඕනේ ගණුම් ගිණුමේ. හැබැයි වැරදි පැත්තේ කියන්නේ එහෙනම් බැර පැත්තේ. ගණුම් ගිණුම වෙනුවට ගැනිලි ගිණුම. අර පැත්ත වෙනුවට බැර පැත්ත. ඊළඟට වැරදි යගේකින් 10000 වෙනුවට අපිට කියන්න පුළුවන් නම් 1000 කියලා. නැත්නම් 9000 කියන්න පුළුවන් 5000 ඕන ගන්න. හරි. ඊට මම මේකට පැහැදිලි කරන්න උදාහරණයක් දාලා තියෙනවා. මේ බලන්න. ගණදෙනුවක එක් සටහනක් පමණක් වැරදි ගිණුමක වැරදි පැත්තේ වැරදි යගේකින් වාර්තා වීම කියලා තියෙනවා. ඒකට අත්පිට ගණුම් රුපියල් 10000යි. ඒතර හරි විදියට සටහන් වුණා නම් කොයි විදිහට සටහන් වෙන්න ඕනේ මුදල් ගිණුම බැර 10000යි ගණුම් ගිණුම තමයි හර වෙන්න ඕනේ 10000 වෙයි නිල් පාටින් පෙන්නලා තියෙන්නේ. ඒක තමයි හරි සටහන විය යුතුව තිබුණේ. හැබැයි දැන් මේ වැරදියට සටහන් වෙලා තියෙන්නේ කොහොමද බලන්න රතු පාටින් එක ගිණුමකනේ. ඒතර මුදල් ගිණුම හරි මුදල් ගිණුම ගැටලුවක් නැහැ. ගණුම් ගිණුම වෙනුවට ගැනිලි ගිණුම. රයිට්. ඊළඟට ඒකෙත් හර පැත්තට ගියා නම් 10000ක් මේක ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ. නමුත් ගිහිලා තියෙන මොන පැත්තටද? අර පැත්ත වෙනුවට ගැනිලි ගිනුමේ බැර පැත්තට. ඊට අමතරව amount එකක් වැරදි. වැරදි ගිනුමක වැරදි පැත්තේ වැරදි යගේකින්. ඒකට ඔය විදිහට සටහන් වුණොත් මේ විදිහට සටහන් වෙන්න පුළුවන් ගණදෙනු වාර්තා කරනකොට මිනිස්සුන්ට වැරදි වෙනවා. ඔය විදිහට සටහන් වුණොත් ඒක ශේෂ පිරික්සුමට බලපානු ලබන සටහනක්. right? එතකොට වැරද්දක් ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද තීරණය කරන තියෙන ලේසිම විදිය තමයි හරට කීයද සටහන් වෙලා තියෙන්නේ, බැරට කීයද සටහන් වෙලා තියෙන්නේ. ඒ දෙක සමාන නම් ශේෂ පිරික්සුමට බලපාන්නේ. ඒ දෙක අසමාන නම් ශේෂ පිරික්සුමට බලපාන. right. ඔලන්ට මොන හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන් මේ පළවෙනි වැරදි සටහන සම්බන්ධයෙන්. ගැටලුවක් නැද්ද? මේක මතක තියාගන්න මේ ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද කියලා තීරණය කරන එකම සාධකය තමයි වැරදි සටහන වුණත් වැරද්දක් වෙලා තියෙනවනේ. එහෙම නැත්නම් අපිට මේ වැරදි නිවැරදි කිරීමේ ගුණට දාන්න බෑනේ. ඒක පළවෙනි එක වැරද්ද වෙලා තියෙනවනේ. ඒක ගැන මේ කාටවත් ප්‍රශ්නයක් තියෙන බෑ. වැරද්ද වෙලා තියෙන එක හරි. ඊළඟට දෙවෙනි එක තමයි ඒ සිදුවෙච්ච වැරද්ද අපි හරට සටහන් වෙලා තියෙන ගානයි බැරට සටහන් වෙලා තියෙන ගානයි බලන්න ඕනේ. ඒ දෙක සමාන නම් ඒ වැරද්ද කැටගරයිස් වෙන්න ඕනේ ශේෂ පිරික්සුමට බල නොපානු ලබන වැරද්දක් හැටියට. ඒ වැරද්ද තිබුණත් ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවා. හැබැයි නිකන් හරි හරට සටහන් වෙලා තියෙන ගානයි බැරට සටහන් වෙලා තියෙන ගානයි අසමාන නම් දැන් මේ ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේන්නේ හරට සටහන් වෙලාම නැහැ මේකේ රුපියලක් වත්. මුදල් ගිණුමත් බැර වෙලා ගණුම් ගිණුම ගැනිලි ගිණුමත් බැර වෙලා. එතකොට දෙකම බැර වෙලා තියෙන්නේ. බැරට සටහන් වෙලා තියෙන ගාන 11000යි හරට සටහන් වෙලා තියෙන ගාන 0යි. ඔය නිල් පාට එක ගන්න එපා. ඒක හරි සටහනනේ ගණුම් ගිණුම හර කියන එක. ඒක නැතුව ඔයගොල්ලෝ කම්පෙයා කරන්න ඕනේ මුදල් ගිණුමයි ගැනිලි ගිණුමයි. ඒ දෙකේදී දෙකම බැර. එතකොට හරට 0යි. බැරට 11000යි. එතකොට මේක අනිවාර්යයෙන්ම ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක්. right. දැන් නිකන් හරි මේක සටහන් වෙලා තියෙනවා නම් ගැනිලි ගිනුමේ හර පැත්තේ 10000ක් ඇටියෙට මේක ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ. වැරදි ගිනුම වුණාට ඒක අපිට ඒක හඳුන්වන්න පුළුවන් මූලධර්ම දෝෂයක් කියලා ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි ගොඩේ තියෙනවා. right.
අපි යනවා ඉස්සරහට. එතකොට ශේෂ පිරික්සමුට බලපාන්නේ නැති ඒ වගේ තව වැරදි කිහිපයක් අපි බලමු. දෙවෙනි එක ගනුදෙනුවක එක් සටහනක් පමණක් වැරදි ගිණුමක. එතකොට මේකෙදිත් කතා කරන්නේ ඒ විදියට එක සටහනක් විතරක් වැරදි ගිණුමක වැරදි පැත්තේ නිවැරදි යගේ. දැන් මේක බලන්න. දැන් අර අර උදාහරණෙම අපි අරන් තිනේ අත්පිට ගණන් රුපියල් 10000. එතකොට මුදල් ගිණුම බැර වෙලා ගණන් ගිණුම හර වෙනවා 10000ක්. ඒක හරි. ඒක තමයි හරි සටහන් නිල් පාටින් පෙන්වලා තියෙන්නේ. හැබැයි වැරදි සටහන හැටියට පෙන්වලා තියෙන්නේ එතකොට ඒ විදිහට හරියට සටහන් කරන්න වැරද්දක් නැහැ. ඒක අපි දැන් අමතක කරන්න ඕනේ. මම ඒක පෙන්වන්න විතරයි දීලා තියෙන්නේ. එතකොට දැන් සටහන වෙලා තියෙන්නේ මුදල් ගිණුම බැර වෙලා 10000ක් ගැනිලි ගිණුම බැර වෙලා තියෙනවා බැර වෙලා තියෙනවා 10000ක්. එතකොට වැරදි ගිණුම වැරදි පැත්ත හැබැයි අගේ නිවැරදි 10000 ගන්න හරි. හැබැයි ඒකෙදිත් ඔයගොල්ලන්ට පේනවා හරට සටහන් වෙලා තියෙන ගාන 0යි බැරට සටහන් වෙලා තියෙන ගාන 10000යි 10000යි 20000යි. එතකොට ශේෂ පිරික්සම බැලන්ස් වෙන්නේ නැහැ. ශේෂ ප්‍රික්ෂම වල බලපාන වැරද්ද. රයිට් අංක 3. එතකොට මේවයි මේ දෙවෙනි මේ කාණ්ඩේ වැරදි වලට සීමාවක් නැහැ. මං කියන්නේ 1000ක් 2000ක් වුණත් තියන්න පුළුවන්. මම මේ නිකන් අයිඩියා එකක් දෙන්නේ ඔයගලන්ට මේ වගේ වැරදි මොන වගේවද තියෙන්නේ කියලා කියලා විල පෙන්වන්න. එතකොට මේකෙදි තුන්වෙනි එකෙදි මම පෙන්වන්නේ ගණදෙනුවක x සටහනක් පමණක්, ඒ කියන්නේ අනිත් සටහන හරි වැරදි ගිණුමක, වැරදි ගිණුමේ නිවැරදි පැත්තේ වැරදි යගේ සටහන. හරි විදියට සටහන් වුණා නම් අත්පිට ගැනුම් 10000 මුදල් ගිණුම බැර නිල් පාටින් පෙන්නන දෙන් ගැනුම් ගිණුම හර වෙනවා. හැබැයි වැරදි ගිණුමකනේ. එතකොට ගැනිලි ගිණුම. වැරදි ගිණුමක නිවැරදි පැත්තේ. පැත්ත මොකද්ද මේකේ? දැන් මුදල් ගිණුම බැර වුණා නම් හර වෙන්න තමයි ඕනේ ගැනුම් ගිණුම. එතකොට දැන් මේක අපි ගැනිලි ගිණුමේ සටහන් වෙලා තියෙන්නේ පැත්ත වෙන්න ඕනේ හර පැත්තේ. එතකොට හර පැත්තේ සටහන් වෙලා තියෙනවා. හැබැයි සටහන් වෙලා තියෙන්නේ කීයක්ද? 10000 නෙමේ වැරදි යගේකින් රුපියල් 1000. මේක මෙහෙම කිව්වා නම් ඔක හරියනවද බලන්න හොඳට අහගෙන ඉන්න. වැරදි ගිණුමක නිවැරදි පැත්තේ නිවැරදි යගේන්. එතකොට එහෙම වුණා නම් දැන් ඔතන 10000 වෙනුවට එන්න ඕනේ 10000. එහෙම වුණා නම් මේක ශේෂ පිරික්සමුට බලපානවද? බලපාන්නේ නැහැ. හේතුව හරට 10000යි බැරට 10000යි වැරදි ගිණුමක උනත්. ඒක මූලධර්ම දෝෂයක් ගන්නට තමයි වැටෙන්නේ. right? දැන් මෙතෙන්දී අපි කතා කරන්නේ වැරදි ගිණුමක නිවැරදි පැත්තේ හර පැත්තේ හැබැයි වැරදි යගේකින්. දැන් බලන්න හරට සටහන් වෙලා තියෙන ගාන කීයද? 1000යි. බැරට සටහන් වෙලා තියෙන ගාන කීයද? 10000යි. ඒ දෙක අසමානයි. තුලනේ වෙන්නේ. ඇත්තට ශේෂ පිරික්සමට අනිවාර්යයෙන්ම බලපානවා. right. අංක 4. ගණදෙනුවක එක් සටහනක් පමණක් නිවැරදි ගිණුමක වැරදි පැත්තේ වැරදි යගෙන් වාර්තා වීම. ගණදෙනුවක එක් සටහනක් පමණක් නිවැරදි ගිණුමක හරිද? හරි ගිණුමේ. දැන් මෙතනදී අපිට එහෙනම් අර ගැනිලි කියන ගිණුම අපිට පැත්තකට දාන්න ඕනේ. දැන් හරි ගිණුම මොකද්ද? ගැනුම් ගිණුම. right genum ginuma veradi patte genum ginime satahan wennone hari vidiyata genum ginuma harane wennone genum ginuma hara wenowa wenowata bera patte te gihila thiyen veradi again
අගයත් වැරදි. එතකොට මේකෙදිත් බැලුවොත් එම හරට සටහන් වෙලා තියෙන ගාන 0යි බැරට සටහන් වෙලා තියෙන 11000. ගිනුම විතරයි නිවැරදි. අනිත් දෙකම වැරදි. මේ විදිහට අපි පහත් කතා කරමු ගණදෙනුවක x සටහනක් පමණක් නිවැරදි ගිනුමක වැරදි පැත්තේ නිවැරදි යගේ. එතකොට ඒ උදාහරණෙම ගත්තොත් මුදල් ගිනුම හරි මුදල් ගිනුම බැර ගැනුම් ගිනුමේ හර පැත්තට එන්න ඕන එක බැර පැත්තට සටහන් වෙලා තියෙනවා. හැබැයි හරි යගේ 10000ක හරි. හැබැයි දැන් මේකේ ගත්තත් හරට සටහන් වෙලා තියෙන ගාන 0යි බැරට සටහන් වෙලා තියෙන 20000. එතකොට ශේෂ පිරික්සුම අනිවාර්යෙන් බලපාන. අවසාන එක ගණදෙනුවක x සටහනක් පමණක් නිවැරදි ගිනුමේ නිවැරදි පැත්තේ වැරදි යගේකින් වාර්තා වේ. දැන් ඔන්න මුදල් ගිනුම බැරවීම හරි ගැනුම් ගිනුම හරි ගිනුම නිවැරදි පැත්ත හර පැත්තත් හරි. හැබැයි 10000 වෙනුවට වාර්තා වෙලා තියෙන කීයද? 1000යි. එතකොට හරට 1000යි බැරට 10000යි. එතකොටත් තුලනේ වෙන්නේ නැහැ ශේෂ පිරික්සුම. රයිට්. ඔයගොල්ලන්ට ගැටලු තියෙනවද? බලමු. රයිට්. ඔක්කොමලා හොඳයි. කිසිම ගැටලුවක් නැහැ කාටවත්. රයිට්. මම ඇසියම් කරනවා කාටවත් ගැටලුවක් නැහැ කියලා. ඊළඟ වැරදි අපි බලමු. මෙන්න මේ වගේ ඒවා හින්දා ශේෂ පිරික්සුම බැලන්ස් වෙන්නේ නැහැ. නැත්තම් ශේෂ පිරික්සුමට බලපාන වැරදි හැටියට මේවත් ගන්න පුළුවන්. එකක් තමයි හිතන්නකෝ අපි ශේෂ පිරික්සුම හදනකොට කැලජර ගිනුමක ශේෂය අපි හිතමු විදුලි ගාස්තු ගිනුමේ ශේෂය ශේෂ පිරික්සුමට ගන්න නැහැ. විදුලි ගාස්තු ගිනුමේ ශේෂය ශේෂෙම හිතන්නකෝ තියනවා කියලා 10000ක් ඒ 10000 ශේෂ පිරික්සුම හදන වෙලාවට ගන්නෙ නෑ. එතකොට ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවද නැද්ද? බැලන්ස් වෙන්නේ නෑ. ඊළඟට දෙවෙනි එක විදුලි ගාස්තු ගිනීමේ ශේෂය ගන්නකොට අපි ගන්නේ හර පැත්තට ගන්න ඕන එක ගෙනියලා දානවා බැර පැත්තට. එතකොට බැලන්ස් වෙනවද ශේෂ පිරික්සුම? ඒ බැලන්ස් වෙන්නේ නෑ. ඊළඟට හිතන්නකෝ විදුලි ගාස්තු ගිනීමේ ශේෂය 10000යි කියලා. අපි ගෙනල්ලා ශේෂ පිරික්සුමේ ඒක ලියනකොට එක බිංදුවක් අඩු වෙලා 10000යි කියලා තමයි හර පැත්තේ දීවේ. එතකොටත් ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවද? එතකොට බැලන්ස් වෙන්නේ නැහැ. එතකොට මේ වගේ ලෙජර ගිනුමක ශේෂය ශේෂ පිරික්සුමට උපුටා ගන්නකොට වෙන වැරදි ඉන්දත් ශේෂ පිරික්සුම වෙනස් වෙනවා සතුලනේ වෙන්නේ නැහැ. එතෙන්ද ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ එතකොට වැරද්ද තියෙන්නේ ලෙජර ගිනුමේ නෙමේ. එතන වැරද්ද තියෙන්නේ අපි හදපු ශේෂ පිරික්සුමේ. එතකොට ඒ වගේ වැරදි නිවැරදි කරනකොට සටහන් තියෙනකොට ශේෂ පිරික්සුම නිවැරදි වෙන්න ඕනේ කියන සටහන තමයි තියෙන්න ඕනේ. ලෙජර ගිනුම නෙමේ නිවැරදි වෙන්න ඕනේ. ඊළඟට අංක 8 උපයෝගී පොත්වල ගණදෙනු සටහන් කිරීමේදී සිදුවන වැරදි. හිතන්නකෝ උපයෝගී පොතක් අරගෙන ඒ උපයෝගී පොතේ එක පිටුවක එකතුව ඊළඟ පිටුවට යද්දි උපයෝගී පොතක එක පිටුවක එකතුව ඊළඟ පිටුවට යද්දි අපි අරගෙන යන්නේ රුපියල් 1000ක් අඩුවෙන්. දැන් හිතන්නකෝ ගැනුම් ජර්නලය කියලා. එතකොට ගැනුම් ජර්නලයේ එක පිටුවක එකතුව පිටු කිහිපයක් තියෙනවා නම් එක කාලච්ඡේදයකට එක පිටුවකින් ඔක ඉවර වෙන්නේ. එතකොට එක පිටුවක එකතුව එකතු වෙනවා හිතන්නකෝ රුපියල් 33000යි කියලා. අපි ඊළඟ පිටුවට ඒකේ ශේෂය අරගෙන යද්දී 33000 3 මැකෙනවා. 3 30000ක් කියලා හැටියට තමයි අරගෙන තියෙන්නේ.
වගේ වෙලාවක ඔගොල්ලෝ දන්නවා ගැනුම් ජනලේ ගනුදෙනු ලෙජරේ පිටපත් කරනකොට වෙච්ච වෙලාවේදීම අදාළ ණය හිමියාව අපි අප්ඩේට් කරනවා. ඔලට මතක නම් හරිද? ගැනුම් ජනලේ ගනුදෙනු ලෙජරේ පිටපත් කරනකොට ගනුදෙනුව වෙච්ච වෙලාවේදීම ණය හිමියාව අප්ඩේට් කරනවා. හැබැයි අපි ගැනුම් ගිනුම් අප්ඩේට් කරන්නේ මාසයේ අවසානයේ ගැනුම් ජනලේ එකතුව. ඒතර ගැනුම් ජනලේ එකතුව තමයි දැන් මම ඔය කිව්ව වැරද්දෙන් වෙනස් වෙන්නේ. ණය හිමියා අප්ඩේට් කිරීම වෙනස් වෙන්නේ නැහැ. ඔත ගැනුම් ජනල එකතුව එක පිටුවක එකතුව 33000 තියෙද්දි ඊළඟ පිටුවට යද්දි 30000 හැටියට ගිහිලා තියෙනවා. ඒතර එකතුව තමයි අඩු 3000ක්. ඒතර එකතුවේ වෙනස ගිහිලා බලපාන්නේ ගැනුම් ගිනුමට. හැබැයි අපි ඉන්ඩිවිජුවල් ණය හිමියන්ට වෙන වෙනම හරි ගණන් ටික දාලා තියෙනවා. ඒතර ඒක නිසා වෙන වැරද්ද ශේෂ පිරික්සුම අනිවාර්යෙන් තුලනේ වෙන්නේ නැහැ. ඔත හරි විදියට අර ඉන්ඩිවිජුවල් ණය හිමියන්ට බැරවෙච්ච ගණන් වල එකතුව ටෝටල් එක තමයි දැලිවෙන්නේ. දැන් ටෝටල් එක අපි හොයද්දී ටෝටල් එක රුපියල් 3000 අඩු වෙලා. ඒතර ටෝටල් එක 3000 අඩු වෙනකොට අනිවාර්යෙන්ම අපි බැරට දාලා තියෙන ණය හිමියන්ට යම් ගාණක් අරට දාලා තියෙන ගණුම් ගිනීමේ ටෝටල් එක 3000 අඩු වෙන තමයි යන්නේ. ඒතකොට ඒ වගේ වෙලාවට ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ. ඒ වගේම තමයි මේ උපයෝගී පොත්වල ගණදෙනු සටහන් කිරීමේදී සිදුවන වැරදි කියලා කියන්නේ. එයාට තව දෙයක් තියෙනවා ලෙජර ගිනුම් බැලන්ස් කරද්දී. දැන් හිතන්නකෝ දැන් නම් අපිට බැලන්ස් කරන්න දෙන්නේ කම්පියුටර් සිස්ටම් එකකින් ඒවා කොහොම ටික ඉබේම ලැබෙනවා. නමුත් ලෙජර ගිනුම බැලන්ස් කරනවා නම් ඒක මැනුවලි ඒ වෙලාවේදී වෙන්න පුළුවන් වැරදි වෙන්න තියෙනවා. ඒක හර පැත්තේ එකතු ගන්නකොට වෙච්ච වැරදි වෙන්න පුළුවන්. බැර පැත්තේ එකතු ගන්නකොට වෙච්ච වැරදි. හරි ශේෂය 5000 වෙනුවට 500 අප එකක් වෙන්න පුළුවන්. ඒ ඕනම වැරද්දක් වෙන්න පුළුවන්. ලෙජර ගිනුම තුලනය කරද්දී වෙන වැරදි තමයි ඊළඟ එක. රයිට් මේ දක්වා කරපු ඊළඟ කොටසට යන්න ඉස්සෙල්ලා මේ දක්වා කරපු ඒවා ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. නැත්නම් මම ඊළඟ කොටසට යන්න ඉස්සෙල්ලා අපි යමු එන ඊළඟ කොටසට. රයිට් මෙතනදී අපි කතා කරන්නේ දැන් අපි දැක්කා ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි කියලා જાතියක්. ඒතර ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි වලදී ඒ වැරදි විතරක් තිබුණොත් අපි හදන ශේෂ පිරික්සුම අනිවාර්යයෙන්ම තුලණය වෙනවා. රයිට්? එතකොට ආයතනයක තියෙන්නේ වැරදි වලින් හැටියට ගත්තොත් ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි විතරම නම් ඒ වෙලාවේදී අපි හදන ශේෂ පිරික්සුම අනිවාර්යයෙන්ම තුලණය වෙලා තියෙනවා. එතකොට අවිනිශ්චිත ගිණුම කියන මාතෘකාවක් ඉන්නේ නැහැ. අවිනිශ්චිත ගිණුම හැම වෙලාවෙම කතා කරන්නේ ශේෂ පිරික්සුමට බලපාන වැරදිත් එක්ක. ඒතර ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් තිබ්බොත් විතරයි අවිනිශ්චිත ගිණුම කියලා එකක් අපි කතා කරන්න වෙන්නේ. අපිට කතා කරන්න වෙන්නේ. එතකොට ශේෂ පිරික්සුමට බලපාන වැරදි තියෙන වෙලාවට ශේෂ පිරික්සුම තුලණය වෙන්නේ නැහැ. මම බලන්න ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් තියෙනකොට ශේෂ පිරික්සුම තුලණය වෙනවද නැද්ද? තුලණය වෙන්නේ නැහැ. එතකොට තුලණය වෙන්නේ නැති වුනහම හර පැත්තේ හරි බැර පැත්තේ හරි එකතුවේ වෙනසක් එනවා. තුලනේ වෙන්නේ නැහැ කියන්නේ හරයි බැරයි සමාන නැහැ කියන එකනේ. ඒතර එක්කෝ හර පැත්ත වැඩි බැර පැත්තට වඩා, එහෙම නැත්නම් බැර පැත්ත වැඩි හර පැත්තට වඩා. ඒතර ඔයකේ වෙනසක් එනවා. හර පැත්තෙන් හෝ බැර පැත්තෙන් වෙනසක් එනවා. ඒතර ශේෂ පිරික්සුමේ ඒ එන වෙනස අපි తాවකාලිකව ගිහිල්ලා ගිනුමකට දානවා වැරදි ටික හොයාගන්නකම්. ඒ ගිනුමේ නම තමයි අවිනිශ්චිත ගිනුම කියලා කියන්නේ. ශේෂ පිරික්සුම තුලනය කිරීමේදී යම් වෙනසක් පැමිණියහොත් අදාළ වෙනස
හේතු පසුව සොයා ගන්නා තෙක් తాවකාලිකව ගිනුමකට මාරු කරනු ලබන අතර අදාළ ගිනුම අවිනිශ්චිත ගිනුම ලෙස හැඳින්වේ. සියලු වැරදි සොයා නිවැරදි කිරීම කළ පසු අවිනිශ්චිත ගිනුමේ ශේෂය ඉවත් විය යුතුය. දැන් අපි වැරදි තියෙන හින්දනේ මොකක් හරි හරට දාලා තිබ්බ ගණන් බැරට දාලා තිබ්බ ගණන් තිබ්බේ නැති හින්දනේ ශේෂ පිරික්සුම තුලනේ වුන්නේ නැත්තේ. එතකොට ශේෂ පිරික්සුමේ අදාළ වෙනස ගිහිලා දානවා අවිනිශ්චිත ගිනුමට. අවිනිශ්චිත ගිනුම කවදා හරි දවසක ශේෂය අයින් වෙන්න ඕනේ තුලනේ වෙන්න ඕනේ අයින් වෙලා යන්න ඕනේ අපි ඒ වැරදි ටික හොයලා ඒක නිවැරදි කරාට පස්සේ. වැරදි ටික හොයලා නිවැරදි කරාට පස්සේ තමයි ඒක අයින් වෙලා යන්නේ. මං හිතනවා ඔයාලට තේරෙනවා කියලා. ශේෂ පිරික්සුමට බල නොපාන වැරදි තියෙනවා නම් අවිනිශ්චිත ගිණුමක් ගැන කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒ වෙලාවට ශේෂ පිරික්සුම බැලන්ස්. ඒතර ශේෂ පිරික්සුම බැලන්ස් නම් අපිට අවිනිශ්චිත ගිණුමක අවශ්‍යතාවයක් මතු වෙන්නේ නැහැ. ඒතර අවිනිශ්චිත ගිණුම හැම වෙලාවෙම යන්නේ ශේෂ පිරික්සුමට බලපාන වැරදිත් එක්ක. ශේෂ පිරික්සුම බලපාන වැරද්දක් කියලා කියන්නේ හරට එක ගානක් දාලා බැරට තව ගානක් දාලා දෙන. එතකොට ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහැ. එතකොට ආයතනයක ශේෂ පිරික්සුමට බලපාන වැරදි තිබ්බොත් විතරයි ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැත්තේ. ඒ අනුව තුලනේ නොවෙලා නොවෙන්න හේතු හොයාගන්නකම් පසු හොයාගන්නකම් අපි తాවකාලිකව දාන ගිණුම තමයි අවිනිශ්චිත ගිණුම. එතකොට ශේෂ පිරික්සුමට බලපාන වැරදි තිබ්බොත් තමයි අවිනිශ්චිත ගිණුමක අවශ්‍යතාවය මතුවෙන්නේ. Right. එතකොට වැරද්දක් ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද කියන එක තීරණය කිරීමේ වැදගත්කම අන්න එතනයි තියෙන්නේ. මම ඔයගලට කිව්වා ගානක් හදන්න ඉස්සෙල්ල වැරදි නිවැරදි කිරීමේ සටහන්වල ශේෂ පිරික්සුමට ඒ වැරද්ද බලපාන වැරද්දද බලපාන නැති එකක්ද කියලා තීරණය කරන්න ඕනේ. එහෙම තීරණය කරාට පස්සේ තමයි අපිට ඒ වැරද්ද නිවැරදි කරද්දී අවිනිශ්චිත ගිණුම කියන එක සම්බන්ධ වෙනවද නැද්ද කියන එක. මේකත් වැදගත්ද? මේකත් ලියාගන්න. ශේෂ පිරික්සුමට බල නොපාන වැරද්දක් නිවැරදි කරනකොට අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්න බෑ. හේතුව තමයි ශේෂ පිරික්සුමට බල නොපාන වැරද්දකදී ශේෂ පිරික්සුම තුලනේ වෙලා තියෙන්නේ. ඒක නිවැරදි ශේෂ පිරික්සුමත් තුලනේ වෙනවා කියලා කියන්නේ අවිනිශ්චිත ගිණුමක අවශ්‍යතාවයක් නැහැ. ඒක නිවැරදි කිරීමේ සටහන්වල අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්නත් බෑ. හැබැයි ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් නම් අපි නිවැරදි කිරීම කරන්නේ ඒකෙදි අනිවාර්යයෙන්ම අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්න ඕනේ. හේතුවයි ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් තියෙනවා නම් ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහැ. ඒතර ඒ තුලනේ වෙන්නේ නැති අදාළ වෙනස ගිහිල්ලා නතර කරලා තියෙන්නේ කොහෙද අපි? අවිනිශ්චිත ගිණුමේ. ඒතකොට දැන් වැරද්ද හරියට නිවැරදි කරනවා නම් අර අවිනිශ්චිත ගිණුමේ අපි తాවකාලිකව නතර කරලා තිබ්බ ශේෂය අහක් වෙන්න ඕනේ. නිවැරදි කිරීමේ සටහන් වලට අනිවාර්යයෙන්ම අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්න ඕනේ. රයිට්. හරිම ලොජිකලි මේ දේවල් මම පැහැදිලි කරන්නේ. ඔයගොල්ලෝ මේ ටික වැදගත් කියලා හිතන හැමදේම ලියා ගන්න. ඔයාලට ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. අද කවුරුත් නිශ්ශබ්දයි කවුරුත් අදම ගන්න ටෙක්ස්ට් එකක්වත් දාන්නේ නැහැ. ඊට අවසාන පොයින්ට් එකක් මේ ස්ලයිඩ් එකේ තියෙන සියලු වැරදි සොයා නිවැරදි කළ පසු අවිනිශ්චිත ගිණුමේ ශේෂය ඉවත් වෙන්න ඕනේ. right. ඊට මෙතෙන්දී ඉවත් වෙන්නේ අවිනිශ්චිත ගිණුමේ ශේෂය සියලු වැරදි කියලකොට මම එතනත් අපි ක්වොලිෆයි කරනවා ශේෂ පිරික්සුමට බලපාන සියලු වැරදි අයින් කරොත් විතරයි. මොකද ශේෂ පිරික්සුමට බලපාන නැති ඒවා අයින් අපි තව තියෙනවද නැද්ද කියලා දන්නේ නැහැ. මොකද ඒකට හේතුව ශේෂ පිරික්සුම බලපෑම් නැති කරපු ඒවා ඉඳ ශේෂ පිරික්සුම බැලන්ස් වෙලා තියෙන්නේ නැහැ. හරිම අමාරු වැරදි තමයි හොයාගන්න ශේෂ පිරික්සුමට බල නොපාන ඒවා. රයිට්. මේ තියෙන්නේ අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන අවස්ථාව. ශේෂ පිරික්සුම අපි හැදුවට පස්සේ ශේෂ පිරික්සුමේ දැන් මේ හැදලා තියෙන ශේෂ පිරික්සුමේ හර පැත්තේ එකතුව 223000යි පෙර පැත්තේ එකතුව 222000යි. ඒක මොන හරි වැරද්දක් වෙලා තියෙනවා.
මේ වෙනස රුපියල් 10000යි. සෝරි 1000යි. ඒත් අපි කරන්නේ తాවකාලිකව අපි අවිනිශ්චිත ගිණුම කියලා ශේෂයක් දාලා 1000ක පෙරපැත්තේ ඒක අවිනිශ්චිත ගිණුමට ගෙනියනවා. දැන් ශේෂ පිරික්සුම බැලන්ස් తాවකාලිකව. ඒකට ශේෂ පිරික්සුමට බලපාන වැරදි ඔක්කොම නිවැරදි කරාට පස්සේ ඔය අවිනිශ්චිත ගිණුමේ ශේෂය තයින් වෙලා යනවා. Right. Then tiene apne gaana khadanna man kemathi oyagollungin aduma gaana nikan hari pratichareyak tiyenawa nam mona hari den oyagollata therunada nadda kilawath apita text ekak gahala kiyanna balanna. එකක් ඇවිල්ලා තියෙනවා clear sir පැහැදිලි sir right දැන් කිසිම කෙනෙක් මේ ලැජ්ජාවට පත් වෙන්න අවශ්‍යතාවයක් නැහැ කිසිම දෙයකට විභාගෙදී ගිහිල්ලා ඕගොල්ලෝ ප්‍රශ්නයක් මතු වුණොත් විභාගෙදී fail හැබැයි මේ පන්තියේදී ඕන කෙනෙකුට තියෙනවා ඕන දෙයක් අහන්න අවස්ථාවක් එතකොට මේ පන්තියේදී ඇහුවා කියලා ගැටළු ඕන විදියකට ඔයගොල්ලෝ අහලා ඒ ප්‍රශ්න නිදාකරණය කරන්න විභාගෙට ගිහිල්ලා ওই ප්‍රශ්න අහන්න තියාගන්න එපා. මොකද විභාගෙදී ගිහිල්ලා හරියට ඒක ප්‍රශ්න අහන්නත් බැයි විභාගෙදී හරියට වැඩේ කරන්නේ නැත්නම් fail. අනිත් එක මේ pandemic situation එකේ දැන් අපි කිව්වට ඔක්තෝබර් වල තියෙනවා කියලා විභාගේ ඒක අපිට තියාගන්න පුළුවන් වේද නැද්ද කියලා ගැටලුවක් තියෙනවා. right? ඊළඟට අපි හිතමු ඔක්තෝබර් වල තිබ්බා කියලා තියලා ඔයගොල්ලෝ ඒක පාස් වුනේ නැත්නම් ඊළඟ සැරේ විභාගය කවද තියෙන්නේ වේද දන්නේ නැහැ. මේ දවස්වල ඩෙල්ටා කියනවා ඊළඟට තව එකක් තියෙනවා ලැම්ඩා කියලා. දැන් මේ අපි ඉස්සෙල්ලා තිබ්බ version එක UK version එකෙන් දැන් ඔන්න ඩෙල්ටා වලට ඇවිල්ලා තියෙනවා. ඊළඟට කවද හරි දවසක ලැම්ඩා එයිද දන්නේ නැහැ. right? ඒක නිසා මේ අහුවෙච්ච පළවෙනි සැරේම මේ දේ කරන්න. විභාගෙට දානවා කියන එක වගේම විභාගෙට ලෑස්ති වෙලා විභාගෙ පාස් වෙන්නත් ඕන. ඒ ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් ඔයගොල්ලන්ට තව තේරුණා සර් රයිට් රයිට් අපි එහෙනම් ගාන හදන්න යන් අපි ගානක් හදමු මේ සීලුම දේවල් දීලා තියෙන ඔයගොල්ලන්ට ටියුට් එකේ ප්‍රසන්ටේෂන් එක ඔක්කොම අප්ලෝඩ් කරලා තියෙන්නේ දීලා තිනවා පළවෙනි ගාන ගාන පෙන්නන්නම් මේ ගානේ මෙන්න මෙතන පොඩක් වෙනස් කරගන්න ඕනේ ආරම්භක ශේෂය 60150 කරගන්න ඕනේ 60190 කියලා තමයි ටියුට් එකේ තියෙන එක 60150 කරගන්න දැන් මේ ගාන හදන්න ඉස්සෙල්ලා මට තව පොඩි දෙයක් මට පැහැදිලි කරන්න ඕනේ මේ පාඩමේදී වැරදින වැරදි කිරීමේ පාඩමේදී මම කිව්ව වැදගත් පොයින්ට්ස් කීපයක් තිබ්බා එකක් තමයි වැරදි ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා කියන එක right එකක් තමයි ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් දෙවෙනි එක බලපාන්නේ නැති වැරද්දක් අපි වැරද්දක් වෙලාද තියෙනවද නැද්ද කියලා අපි දැනගත්ත වහාම අපි ඒක කැටගරයිස් කරන්න ඕනේ ওই දෙකෙන් එකකට. ඒක කැටගරයිස් කරන විදියත් මම කිව්වා. ඒතර බලන්න ඕනේ වැරදි සටහන අරගෙන හරට සටහන් වෙලා තියෙන ගාන කීයද? බැරට සටහන් වෙලා තියෙන ගාන කීයද කියලා. හරට සටහන් වෙලා තියෙන ගානයි බැරට සටහන් වෙලා තියෙන ගානයි කීයද කියලා තමයි බලන්න ඕනේ. ඒතර හරට සටහන් වෙලා තියෙන ගාන හිතන්නකෝ 10යි බැරට සටහන් වෙලා තියෙන ගාන 10 නම් බැරද්දක් වුණත් ඒක ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ. හැබැයි හරට සටහන් වෙලා තියෙන ගාන 1000 වෙද්දී බැරට සටහන් වෙලා තියෙන ගාන 100 නම් වෙන්නේ එහෙම නැත්නම් බිඳුව නම් වෙන්නේ ඒ වෙලාවට ශේෂ පිරික්සුමට අනිවාර්යෙන් බලපානවා. right? එතකොට වැරද්දක් වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඊළඟට
ඒක ශේෂ පිරික්සීමට බලපාන එකක්ද නැද්ද කියන එක මම ඒක තීරණය කරන විදිය මම කිව්වා. රයිට්. අපිට ඊළඟට තව වැදගත් දෙයක් දැන් චුට්ටක ඉස්සලා කිව්වා. වැරද්ද නිවැරදි කරන්න යද්දී ඔගලොන්ට තේරෙන්න ඕනේ ශේෂ පිරික්සීමට බලපාන්නේ නැත්තම් වැරද්දා. වැරද්ද ශේෂ පිරික්සීමට බලපාන්නේ නැත්තම් අවිනිශ්චිත ගිණුමක අවශ්‍යතාවයක් නැහැ. ශේෂ පිරික්සීමට බලපාන්නේ නැති වැරද්දක් නම් ඒ වෙලාවට වැරද්ද තිබුණත් ශේෂ පිරික්සීම තුලණය වෙනවා. ඒ තුලණය වෙන නිසා අවිනිශ්චිත ගිණුමක අවශ්‍යතාවයක් අපිට ඉන්නේ නැහැ. එතකොට එවැනි ආකාරයේ වැරද්දක් නිවැරදි කරනකොට අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්නේ නැහැ. එහෙම වෙන්න අවශ්‍ය නැහැනේ. රයිට්. හැබැයි ශේෂ පිරික්සීමට බලපාන වැරද්දක් තිබුණහම ශේෂ පිරික්සීමට බලපානව නම් වැරද්ද ඒ වැරද්ද තිබෙන විට ශේෂ පිරික්සීම අනිවාර්යයෙන්ම තුලනීය වෙන්නේ නැත. ඒකනේ අපි ඒකට ශේෂ පිරික්සීමට බලපාන වැරද්දක් කියලා කියන්නේ. ඒතර තුලනීය වෙන්නේ නැති නිසා අපිට අවශ්‍ය වෙනවා ඒ තුලනීය නොවිච්ච ප්‍රමාණය දාන්න ගිණුමක් తాවකාලිකව. ඒ ගිණුමේ නම තමයි අවිනිශ්චිත ගිණුම කියලා අපි කියන්නේ. ඒතර ශේෂ පිරික්සීමට බලපාන වැරද්දන් නිවැරදි කරනකොට අනිවාර්යෙන් අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්න ඕනේ හේතුව ඒ වැරද්ද ඔරිජිනලි තියෙනකොට ශේෂ පිරික්සුමේ ආපු වෙනස ගිහිල්ලා දැන් නතර කරලා තියෙන අවිනිශ්චිත ගිණුමේ නිසා. දැන් ඒ වැරද්ද නිවැරදි කරනවා නම් අවිනිශ්චිත ගිණුමේ නතර කරලා තියෙන ගාන අරගෙන හරි තැන්වලට දාන්න ඕනේ. එතකොට අවිනිශ්චිත ගිණුමේ දාලා තියෙන ගාන තිය වෙලා යන්න ඕනේ වැරද්දන් නිවැරදි වෙන්න ඕනේ. එතකොට අපේ තීරණය තමයි ශේෂ පිරික්සුමට බලපාන වැරද්දන් නම් වැරද්ද එතකොට අනිවාර්යෙන් මේ වැරද්ද නිවැරදි කරනකොට අවිනිශ්චිත ගිණුම සම්බන්ධ විය යුතුමයි. ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක් තියෙනකොට ශේෂ පිරික්සුම තුලණය වෙන්නේ නැහැ. තුලණය වෙන්නේ නැතුනම වෙනස ගිහිල්ලා අවිනිශ්චිත ගිණුමට දානවා. එතකොට වැරද්ද නිවැරදි කරනකොට අර දාපු වෙනස ගිහිල්ලා අවිනිශ්චිත ගිණුමෙන් අයින් කරලා හරි ගිණුමට දානවා. රයිට්. එතකොට ශේෂ පිරික්සුමට බලපාන වැරදි ඔක්කොම නිවැරදි කරොත් තමයි අවිනිශ්චිත ගිණුමේ ශේෂය අයින් වෙලා යන්නේ. එතන ශේෂ පිරික්සීමට බලපාන්නේ නැති වැරදි නිවැරදි කරා කියලා අවිනිශ්චිත ගිණුමට සම්බන්ධයක් වෙන්නේ නැහැ. right මම කිව්ව පොයින්ට්ස් ටික ඔක්කොම ක්ලියර් කියලා මම හිතනවා. right අපි බලමුකෝ දැන් ගාන හදන්න. ගාන ඔයගලන්ට දීලා තියෙනවා මේක මම කොහොම නිවැරදි කිරීමක් කරන්න කියලා අර 60190 වෙනකොට 60150 කරගන්න. ජයසුන්දර තනි පුද්ගල ව්‍යාපාරයක වෙන අතර ඔහු විසින් මේක 2006 කියලා එක පරණ ඩේට් එක කික වැරදිලා ඇතන තියෙන එක කමනේ ඩේට් එක ඉතර ඉෂුව එක කරගන්න එපා. 2006 3/31 දිනට උපුටා ගන්න ලද ශේෂ පිරික්සුම තුලනේ නූ අතර පහත දැක්වෙන තොරතුරු ඔහු විසින් සොයා ගන්නා ලද අතර අදාළ වෙනසු රුපියල් 60150ක හර ශේෂ අවිනිශ්චිත ගිණුමකට ගිහිල්ලා තියෙනවා. එතකොට අපි ගාන පටන් ගන්නකොටම අවිනිශ්චිත ගිණුමේ හර ශේෂයක් තියෙන්න ඕනේ 60150ක. 60150ක හර ශේෂයක් තියෙනවා. අපි පොදු ජනලයක් ඔන්න රූල් කරා අවිනිශ්චිත ගිණුම කියලා තියෙනවා 60150ක් හර ශේෂයක්. හර ශේෂයක් තියෙන අවිනිශ්චිත ගිණුම කියලා 60150ක්. Right.
ඊළඟට පළවෙනි වැරද්ද තියෙනවා ගැන කියනවා රුපියල් 1720ක ප්‍රචාරණ බිල්පතක් වැරදීමකින් 1360ක් ලෙස ගෙවා සහ වාර්තා කර තිබේ කියලා. එතකොට amount එකේ හරිගාන 1720යි. හැබැයි අපි සල්ලි ගෙවලා තියෙන්නේ පොත්වල වාර්තා කරලා තියෙන්නේ ඔක්කොම කරලා තියෙන්නේ 1360ට. හරිගාන 1720යි. හැබැයි පොත්වල වාර්තා කරලා තියෙන්නේ 1360ක් කියලා. හරට ගිහිලා තියෙන්නේ 1360යි බැරට ගිහිලා තියෙන්නේ 1360යි ඔක්කොම තියෙන්නේ 1360යි. right. එතකොට අපි බලමු මේක නිවැරදි කරන්න ඉස්සෙල්ලා පළවෙනි එක මම ඔකේ උත්තරේ පෙන්වන්න ඉස්සෙල්ලා පළවෙනි එක මතක තියාගන්න ඕනේ අපි මේකේදී වැරද්දක් වෙලා තියෙනවද නැද්ද? උත්තරේ මොකද්ද? ඔව් වැරද්දක් වෙලා තියෙනවා මේකේදී. right. වැරද්දක් වෙලා තියෙනවා. 1720ක ගාන එන්න ඕන එකට 1360 කියලා තමයි අපි පොත්වල වාර්තා කරලා තියෙන්නේ. මේක ශේෂ පරීක්ෂමට බලපාන වැරද්දක්ද? මම මේකට ඉඳ තියලා ඔයගොල්ලොන්ගෙන් මම බලාපොරොත්තු වෙන උත්තර ශේෂ පරීක්ෂමට මේ වැරද්ද බලපානවද නැද්ද කියන්න බල. බලපානව නම් yes කියලා තියන්න බලපාන නැත්නම් no කියලා කියන්න. බලපානවද නැද්ද? ශේෂ පරීක්ෂම බලපානවද නැද්ද? yes උත් තියෙනවා no උත් තියෙනවා ඒක තමයි ප්‍රශ්නේ. තාම yes එන ඒවා තියෙනවා no උත් තියෙනවා no තමයි වැඩි. දැන් මං කිව්ව එක හරියට ඔලුවට ගියා නම් yes ද no ද කියලා එක පාට කියන්න පුළුවන් වෙන්න ඕනේ. right meke den api udata udata man me yanawa ogolonge ewala yes ekai bala paanawa kiyanne yes ne dekai tunai hatarai pahai hayai hatai attai ata denek kiyala thiyena yes kiyala. right දැන් මේ උත්තර ගහපු කට්ටිය thank you very much එහෙම උත්තර ගන්න. තව අන්තිමට තව එකෙක් කියනවා yes කියලා. right නම් එයි කියලා කියමුකෝ. දැන් මම queue එක ඔලුවට ඔගලන්ට ඔලුවට හරියට ගියා නම් right ශේෂ පරීක්ෂමට බලපානවද නැද්ද කියලා තීරණය කරගන්න කිව්වේ මම කොහොමද? පුළුවන් නම් එකෙනේ මයික් එක ඔන් කරලා කියන්න බල. ශේෂ පරීක්ෂමට බලපානවද නැද්ද කියලා තීරණය කරගන්න කිව්වේ මං කොහොමද? මේ අන්තිමට මේ ගාන හදන්න ඉස්සෙල්ලා චුට්ටකට ඉස්සෙල්ලා කිව්වා. පුළුවන් නම් මං කැමති yes කියලා කියපු එකෙක් කියනවනම් මයික් එක ඔන් කරලා. එහෙම කිසිම ගැළලුවක් නැහැ කාටත් එහෙම ප්‍රශ්නයක් වෙන්නත් බෑ. කියන්න බලන්න. එහෙම නැත්තම් no කියපු එකෙක් හරි ගමන් නැහැ කියන්නකෝ මයික් එක ඔන් කරලා. කොහොමද අපි තීරණය කරන්නේ ශේෂ පරීක්ෂමට වැරද්දක් බලපානවද නැද්ද? වැරද්දක් වෙලා තියෙනවා කියන එක හරි ස්ට්‍රේට් ෆෝවර්ඩ් 1760ක එක 1320කට තමයි සටහන වෙලා තියෙන්නේ. මගේ ප්‍රශ්නේ මේක ශේෂ පරීක්ෂමට බලපාන වැරද්දද නැද්ද කියන එක. මයික් එක කොන් කරලා කියන්න බලන්න කවුරු හරි ඒක කොහොමද තීරණය කරන්න කියලා. අපි ගෙවලා තියෙනෙත් ඒ ගාන වාර්තා කරලා තියෙනෙත් 1360යි. බැරට් සටහන් වෙන තියන්නේ 1360යි. හරි. දැන් මම කිව්වේ පොයින්ට් එක මොකද්ද? අපි වැරද්ද වෙලා තියෙන එකේ බලන්න ඕනේ හරට සටහන් වෙලා තියෙන ගාන කීයද? බැරට සටහන් වෙලා තියෙන ගාන කීයද? ওই දෙක සමාන නම් ශේෂ පරීක්ෂමට බලපාන්නේ නැහැ. ওই දෙක අසමාන නම් ශේෂ පරීක්ෂමට බලපානවා කියන එක. බොහොම හොඳයි. right. එයා හොඳට විස්තර කරා. දැන් අනිත් කට්ටියටත් පැහැදිලිද? බැරවල මේට බලපානවා නම් අර බැර වෙනස් වීමට ඔව් කියන්න බලපානවා.
මං කියන එක ආයේ හොඳට ඔක්කොම ලහගෙන ඉන්න. වැරද්දක් අපි ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද කියලා තීරණය කරන්නේ ඒ වැරද්ද කොහොමද ගිණුම් පොත්වල සටහන් වෙලා තියෙන්නේ කියන එක අනුව. එතකොට අපි බලනවා හරපැත්තේ ගියේද සටහන් වෙලා තියෙන්නේ මේ වැරද්ද. වැරපැත්තේ ගියේද සටහන් වෙලා තියෙන්නේ. එතකොට දැන් මේ ගණදෙනුව ගත්තාම හරි ගාන 1720යි සටහන් වෙලා තියෙන 1360යි. එතකොට අපි තීරණය කරනවා මේක වැරද්දක් කියලා. ඒක හරිනේ. ඒක කාටවත් කියන්න බෑ වැරද්දක් නෙමෙයි කියලා. ඒක සාමාන්‍ය දැනීම. ඊළඟට බලනවා මේ 1360 වැරදි අගය කොහොමද සටහන් වෙලා තියෙන්නේ කියලා. අර පැත්තට සටහන් වෙලා තිනවා ප්‍රචාරණ බිල්පත් කියලා 1360ක්. මුදල් ගෙවලා තියෙනවා 1360ක්. මුදල් ගිනුව බැර වෙලා තිනවා 1360ක්. තර හරට සටහන් වෙලා තිනවා 1360ක්. බැරටත් සටහන් වෙලා තිනවා 1360ක්. ගාන එක නිවැරදිව කියනවා ඒක අපි සටහන් කරලා තියෙන 1360 කියලා. රයිට්. එතකොට හරටයි බැරටයි වැරද්දක් වුණත් හරටයි බැරටයි එකම ගාන සටහන් වෙලා තිනවා නම් ඒක ශේෂ පිරික්සුමට බලපානවද? ආ බලපාන්නේ නැහැ. රයිට් බලපාන්නේ නැහැ. එතකොට හරි උත්තරේ මේ වැරද්ද ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ කියන එක. රයිට්. 1360 අරටයි බැරටයි දෙකටම බලපා. දැන් වුණත් අපහැදිලි කෙනෙක් ඉන්නවනම් ඕනනම් ආයෙ පැහැදිලි කරගෙන අහන්න බලන්න. ඔයගොල්ලන්ට තේරෙනවා නම් මේක ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ කියලා අහන්න ඕනේ නැහැ. බලපානවා උත්තරේ yes කියලා තාම හිතනවා නම් බලපාන්න බලපානවා කියලා කියන කට්ටිය ඉන්නවනම් තාම දැන් ඕනනම් තාම අහන්න පුළුවන්. මේ වැරද්ද තාම අපි හිතන්නේ ශේෂ පිරික්සුමට බලපානවා කියලා. එහෙම කෙනෙක් ඉන්නවනම් ආයෙ මගෙන් අහන්න පුළුවන්. මයික් එක ඔන් කරලා අහන්න බලන්න. හරි. ඒත් ආයෙ කියලා දුන්නත් දරුවෝ ඔන්න අපි ගන්නවා වැරද්ද. දැන් මේක කියනවා ප්‍රචාරණ බිල්පත හරියගේ 1720යි. පොත්වල සටහන් වෙලා තියෙන්නේ 1360යි කියලා. ඒත් පොත්වල සටහන් වෙලා තියෙනවා කියන්නේ 1360යි කියන එක. ඒකෙන් අපිට අර්ථ ගන්නවෙනවා. ප්‍රචාරණ බිල් කියන වේදම් ගිණුම හර වෙලා තියෙනවා 1360යි මුදල් ගිණුම බැර වෙලා තියෙනවා 1360යි කියන එක ඒ දෙක. රයිට්. ඒ දෙක එහෙම තිනකොට 1360ක් හර වෙලා තියෙනවා ප්‍රචාරණ බිල් බැර වෙලා තියෙනවා මුදල් ගිණුම 1360. ඒ දෙක එහෙම තිනකොට අපිට කියනවා හරියගේ 1720යි කියලා. එතකොට අපි දන්නවා වැරද්දක් වෙලා තියෙනවා. හැබැයි පොත්වල සටහන් වෙලා තියෙන්නේ හරට සටහන් වෙලා තින්නේ 1360යි බැරට සටහන් වෙලා තින්නේ 1360යි. එතකොට ඒක අපිට ප්‍රමාණවත් ශේෂ පිරික්සුමට ඒ වැරද්ද බලපානවද නැද්ද කියලා තීරණය කරන්න. මම ඕගලන්ට කිව්වේ හරට සටහන් වෙලා තියෙන ගාන කීයද බැරට සටහන් වෙලා තියෙන ගාන කීයද ඒ දෙක සමානද කියලා බලන්න කියලා. එතකොට අපිට උත්තරේ මොකද්ද? ඒ දෙක සමානයි. හරටත් 1360යි බැරටත් 1360යි. ඒ දෙක සමානයි. එතකොට අපේ කන්ක්ලූෂන් එක මොකද්ද එහෙමනම්? මේ වැරද්ද ශේෂ පිරික්සුමට බලපාන්නේ නැහැ කියන එක. රයිට්. ශේෂ පිරික්සුමට බලපාන්නේ නැත්නම් නිවැරදි කිරීම සටහන් වලදී අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්නේ නැහැ. රයිට්. මම හිතනවා ඒ හොඳටම ප්‍රමාණවත් කියලා ඔය පැහැදිලි කිරීම. රයිට්. අපි යමු කොහොමද මේ ගාන ඉතුරු ටික හදන්නේ කියලා බලන්න. ආයෙත් නම් ගන්න එපා ආයෙ කියලා දෙන්නකෝ සර් කියලා. රයිට්. එතන බලමු උත්තරේ පළවෙනි වැරද්ද නිවැරදි විනීදිය. එතකොට ගාන අඩුවෙන් ගිහිලා තියෙන්නේ 1720යි 1360යි කියන්නේ ඒ දෙක අතර වෙනස තියෙනවා මම හිතන්නේ 360ක්ද කොයිද. එතකොට ඒ ප්‍රමාණය එක්ක අපි මුදලින් ආයෙ එතනට ගෙවන්න ඕනේ. එහෙම නැත්නම් ගෙවී යුතු එකක් හැටියට හඳුනා ගන්න ඕනේ. හැබැයි අවිනිශ්චිත ගිණුම සම්බන්ධ වෙන්නේ නැහැ. අපි බලමු උත්තරේ. අපි ප්‍රචාරණ බිල්පත් ගිණුම 360ක් හර කරන්න ඕනේ මුදල් ගිණුම බැර කරන්න ඕනේ 360ක්. අතර කෙනෙක් මේක මුදල් නැතුව මේක ගෙවිය යුතු ප්‍රචාරණ වේදම් කියලා දැම්මා කියලා තේත් ප්‍රශ්නයක් නැහැ. රයිට්. අතර කෙනෙකුට තීරණය කරන්න පුළුවන් එක මුදලින් ගෙවන්න කියලා. එහෙම නැත්නම් ගෙවිය යුතු ප්‍රචාරණ බිල්පත් කියලා දැම්මත් ප්‍රශ්නයක් නැහැ. වඩා යෝග්‍යයි ගෙවිය යුතු ප්‍රචාරණ බිල්පත් කියලා දැම්මනම්. නමුත් අපි මුදල් කියලා දැම්මා කියලා ප්‍රශ්නයක් නැහැ. හරි විදියට
දාන්න පුළුවන් බැලන්ස් එක අපි දෙකෙන් මොන විදිහකට දාන්න පුළුවන්. තර මේකෙදි ශේෂ පිරික්සුමට බලපෑවේ නැති නිසා නිවැරදි කිරීමේ සටහන් වල අවිනිශ්චිත ගිණුමේ නම ලියවෙන්න බෑ. රයිට්. නිවැරදි කිරීමේ සටහන් වල අවිනිශ්චිත ගිණුමේ නම ලියවෙන්න බෑ. රයිට්. අපි යනවා ඊළඟ ගනුදෙනුවට. ඊළඟ ගනුදෙනුවේ කියන්නේ නයගැතියන්ගෙන් ලද 1980ක මුදලක් වැරදීමකින් මුදල් පොත හරකර නයගැතියන්ගෙන් 1980ක් ලැබිලා තියෙනවා. ඒතර හරි සටහන මොකද්ද? මුදල් ගිණුම හරකරලා වැර කරන්න ඕනේ නයගැතියෝ. දැන් මෙතනදි කරලා තියෙන්නේ මොකද්ද? මුදල් පොත හරකරලා වැරදීමකින් ණය හිමියන්ගේ ගිණුමට බැර කරලා තියෙනවා. මුදල් පොත හර කරලා ණය හිමියන්ගේ ගිණුමට මාරු කරලා තිනවා බැර කරලා තියෙනවා. right. එතකොට අපි බලමු ඉස්සෙල්ලම මේක ශේෂ පිරික්සුමට බලපාන වැරද්දක්ද බලපාන නැති එකක්ද කියලා. බලපාන එකක්ද බලපාන නැති එකක්ද කියලා. right. ඔයගොල්ලන්ට මම අවස්ථාව දෙනවා කියන්න. බලපානවද නැද්ද කියලා. බලපානව නම් yes, බලපාන්නේ නැත්නම් no. අපි බලමු උත්තරය. දැන් මෙතනදී වෙලා තියෙන්නේ ණය ගැතියන්ගෙන් සල්ලි හම්බෙලා දෙනවා. ඒක හරියට ආවනම් අපි මුදල් ගිණුම හර කරලා ණය ගැතියෝ තමයි බැර කරන්න ඕනේ. ඒක මුදල් ගිණුම හරියට සටහන් වෙලා තිනවා හර කරලා ණය ගැතියෝ බැර කරනවා වෙනුවට ණය හිමියන්ගේ ගිණුමට මාරු කරලා තිනවා. ඒක ඒ කියන්නේ ඒකේ තේරුම ණය හිමියෝ බැර කරලා කියන එක. right. කෙනෙකුට හිතන්න බෑ ණය හිමියෝ හර කරා කියලා. ඒක වැරදි. ණය හිමි හර වෙන්නේ බෑ. නමුත් ගාණ හිමි කියලාත් නෑ. එතකොට ණය ගැතියෝ බැර වෙනවා වෙනුවට ණය හිමියෝ තමයි බැර වෙලා තියෙන්නේ. එතකොට අපි නිවැරදි කරන්නේ කොහොමද? මේකේ කන්ක්ලූෂන් එක තමයි ඉස්සෙල්ලාම වැරද්දක් වෙලා තියෙනවද? ඔව්. උත්තරේ වැරද්දක් වෙලා තියෙනවා. දෙවෙනි එක තමයි මේක ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද කියන එකට ප්‍රශ්නෙට උත්තරේ හරට සටහන් වෙලා තියෙනවා 1980ක් මුදල් පොත. ඒක ගැටලුවක් නෑ. ණය ගැතියෝ බැර වෙනවා වෙනුවට 1980ක් බැර වෙලා තියෙන්නේ ණය හිමියෝ. එතකොට හරයි බැරයි වැරදි account එක උනාට බැර වෙලා තියෙනවත් 1980ක්. එතකොට ඒක ශේෂ පිරික්සුමට බලපාන්නේ නෑ. ගොඩක් කෙනෙක් හරියට කියලා තිබ්බ උත්තරේ. ශේෂ පිරික්සුමට බලපාන්නේ නෑ. හරට සටහන් වෙලා තියෙන්නේ 1980යි බැරට සටහන් වෙලා තියෙන්නේ 1980යි. එතකොට ශේෂ පිරික්සුමට බලපාන්නේ නෑ. එතකොට ඊළඟට නිවැරදි කරන්නේ කොහොමද කියලා අපි බලමු. එතකොට ණය හිමියන්ට වැරදි අගයක් ගිහිලා තියෙනවා. අපි ණය හිමියෝ හර කරනවා 1980ක්. ඊළඟට ණය ගැතියන්ට බැර වෙන්න ඕනේ 1980 ගිහිල්ලා නැහැ. එතකොට ඒකත් අපි බැර කරනවා 1980. ණය හිමියෝ හර 1980යි ණය ගැතියෝ බැර 1980යි. ණය හිමියෝ හර 1980යි ණය ගැතියෝ බැර 1980යි. ඔයගලන්ට ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. මේ අන්තිම එකේ නම් අපි එකමට තේරෙන්නේ මොකද්ද කියලා. ස ගෑ ගනුදෙනු වලට සංලක්ෂ්‍ය ලියන්න ඕනද? ආරයි. බොහොම හොඳ ප්‍රශ්නයක් ඇවි. ඒක ලියන්න ඕනේ.
thank you very much ඒක මතක් කරාට අපි මේකේ ඉතාලම කෙටියෙන් සංලක්ෂය ලියනොත් දැන් උඩේකේ පළවෙනි එකට මම මේක සංලක්ෂය ලියලා නැහැ ඔයගොල්ලෝ ලියනවා නම් ලියන්න ඕනේ ප්‍රචාරණ බිල්පත් රුපියල් 360ක් අඩුවෙන් ගෙවා තිබීම නිසා සිදු වූ වැරැද්ද නිවැරදි කරා කියලා පළවෙනි එකට සංලක්ෂය දෙවෙනි එකට සංලක්ෂය ලියන්න ඕනේ ණය ගැතියන්ගෙන් ලද මුදලක් වැරදීමකින් ණය හිමියාගේ ගිණුමට මාරු කිරීමෙන් වූ වැරැද්ද නිවැරදි කරා කියලා එතන මේක එකපාරට මේක දකිනකොට කාටවත් අයිඩියා එකක් නැහැ ණය හිමියෝ හර කරලා තියෙනවා ණය ගැතියෝ බැර කරලා තියෙනවා මොකද්ද කියලා දන්නේ නැහැ ඒකට තමයි සංලක්ෂයක වටිනාකමක් තියෙන්නේ සංලක්ෂය ලියන්න ඕනේ එතකොට ඉතාලම ගැටියෙන් ලියන්න ඕනේ ණය ගැතියන්ගෙන් ලද මුදලක් වැරදීමකින් ණය හිමියාගේ ගිණුමට මාරු කිරීමෙන් වූ වැරැද්ද නිවැරදි කරා කියලා රයිට් අපි යමු ඊළඟ ගණදෙනුවට දුරකතන ගිණුමේ තිබූ ඒ කියන්නේ දුරකතන ගාස්තු ගිණුමේ තිබූ ශේෂය 6590 ශේෂය ශේෂ පිරික්සුම සෑදීමේදී උපුටාගෙන නැලු right ඒතර දුරකතන ගාස්තු ගිණුමේ ශේෂයක් තියෙනවා 6590ක ඒක දුරකතන ශේෂ පිරික්සුම හදද්දී ශේෂ පිරික්සුමට අරගෙන නැහැ කියලා කියනවා ශේෂ පිරික්සුමට අරගෙන නැහැ කියලා ඒක තමයි කියන්නේ ශේෂ පිරික්සුමට අරගෙන නැහැ කියලා එතකොට දැන් මේකට අපි පළවෙනි උත්තරේ තමයි වැරද්දක් වුණාද නැද්ද උත්තරේ ඔව් වැරද්දක් වෙලා තියෙනවා ශේෂ එක ගිණුමක ශේෂය අරගෙන නැහැ ශේෂ පිරික්සුම හදන්න උත්තරේ ඔව් ගිණුමක ශේෂය අරගෙන නැහැ දෙවෙනි ප්‍රශ්නය මේක ශේෂ පිරික්සුමට බලපාන වැරද්දද බලපාන්නේ නැති එකද බලපාන වැරද්දද බලපාන්නේ නැති එකද මේක ශේෂ පිරික්සුමට බලපාන වැරද්දද බලපාන්නේ නැති එකද ඒකට උත්තරේ ඔයගොල්ලොන්ගෙන් තමයි මම බලාපොරොත්තු වෙන්නේ බලපානවද නැද්ද කොමල වගේ කියන්නේ බලපානවා කියලා හැබැයි එක්කෙනෙක් දෙන්නේ කියනවා බලපාන්නේ නැහැ කියලාත් කියනවා. දැන් මේ අන්තිමට ලැබුණු උත්තරවලින් කීපයක් තියෙනවා නැහැ කියලා. ගොඩක් කට්ටිය කියනවා බලපානවා කියලා. එම්ම මේකේ නම දාලා තියෙන කෙනෙකුට කතා කරලා අහන්න කැමති නැහැ නැත්නම් එහෙම තියෙනවා නම් හොඳයි අයි බලපාන්නේ නැහැ කිව්වේ කියලා උත්තරේ අහන්න. ඒතර හරි සරල දෙයක් තියෙන්නේ. ශේෂ පිරික්සුම හදද්දී එක ගිණුමක ශේෂය අපි අරගෙන නැහැ ශේෂ පිරික්සුමට. එතකොට ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද? එක ගිණුමක ශේෂය ගත්තේ නැතුණාම ශේෂ පිරික්සුම හදද්දී ඒක ශේෂ පිරික්සුමේ තුලණය වීමට බලපානවද නැද්ද? අන්න ඒ ප්‍රශ්නේ තමයි ඔයගොල්ලෝ අහන්න ඕනේ. ඒක සාමාන්‍ය දැනීම yes බලපානවා. ශේෂ පිරික්සුම හදද්දී ඔක්කොම ගිණුම් වල ශේෂයන් ගන්න ඕනේ. එහෙම නැතුනොත් එහෙම ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහනේ. right? ඒත් එක ගිණුමක ශේෂය අරගෙන නැහැ කියන්නේ අනිවාර්යයෙන්ම ශේෂ පිරික්සුමට බලපාන. right? දැන් ඔය no කියලා දාපු කට්ටිය තේරුණාද? ඒක බලපානවා කියලා. මං හිතන්නේ තේරෙන්න ඕනේ. ඒත් ශේෂ පිරික්සුම හදද්දී අපේ තියෙන ලෙජර් ගිණුම් වල දින ඔක්කොම ශේෂයන් ටික ගන්න ඕනේ. ශේෂ පිරික්සුම හදද්දී අපේ ශේෂයන් වල ඔක්කොම ශේෂයන් ටික ගන්න ඕනේ. එතන එහෙම ඔක්කොම ශේෂයන් ගන්නකොට ඒක ශේෂයක් අරගෙන නැහැ කියන්නේ අනිවාර්යයෙන්ම ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහැ. ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහැ. එතන මේක අනිවාර්යෙන් බලපානවා. බලපානවා කියලා කියන්නේ දැන් අපි දැන් ඔතන අපේ උදාහරණයේ තිබ්බේ මං හිතන්නේ දුරකතන ගාස්තු කොහෙද නේද දුරකතන ගාස්තු right එතන දුරකතන ගාස්තු ගිණුමේ ශේෂය අරගත්තේ නැහැ කියන්නේ ඒ 6000 ගාන ශේෂ පිරික්සුම හදද්දී අරගන්නේ නැහැ එතකොට අනිවාර්යයෙන්ම හරපැත්තේ දුරකතන ගාස්තු කියන්නේ වීදමන්නේ එතකොට හරපැත්තේ ශේෂය අඩු වෙනවා එතකොට ශේෂය අඩු වෙනවා අපි දැන් conclude කරාම ශේෂ පිරික්සුමට බලපානවා කියලා
ශේෂ පිරික්සම තුලනේ වෙන්නේ නැති වුණාම අදාළ වෙනස කොහෙටද ගිනියෙන් දාන්නේ අපි අවිනිශ්චිත ගිනුවට. එතකොට ගානේ කියනවා අවිනිශ්චිත ගිනුමේ 60150ක ශේෂයක් තියෙනවා කියලා. එතකොට ඔය 60150ක ශේෂය හැදෙන්න මෙන්න මේ වැරද්දත් උපකාරී වෙලා තියෙනවා. දුරකථන ගාස්තු ගිනීමේ ශේෂය දාලා නැති වෙන. එතකොට අපේ කන්ක්ලූෂන් එක තමයි වැරද්දක් වෙලා තියෙනවා. ඒ වැරද්ද ශේෂ පිරික්සමට බලපානවා. right? එතකොට බලපානවා නම් ඒ වැරද්ද නිවැරදි කරනකොට අනිවාර්යයෙන්ම අවිනිශ්චිත ගිනීම සම්බන්ධ වී යුතුමයි. අවිනිශ්චිත ගිනීම සම්බන්ධ වී යුතුමයි. right? අපි බලමු කොහොමද නිවැරදි කිරීම කරන්න කියලා. එතකොට මතක තියාගන්න දැන් දුරකථන ගාස්තු ගිනීමේ ශේෂය ශේෂ පිරික්සමට ගත්තේ නැති හින්දා දුරකථන ගාස්තු කියන ලෙජර ගිනීමේ වැරද්දක් නැහැ. වැරද්ද තියෙන්නේ කොතනද? ශේෂ පිරික්සුමේ. දැන් ඕගොල්ලන්ට කියලා එන්ට්‍රිස් දාන්න බෑ දුරකථන ගාස්තු ගිනීමට. මොකද ඒ ගිනුම හරි. ඒකේ ශේෂය අරගෙන නැහැ අපි ශේෂ පිරික්සුම හදද්දී. right? එතකොට දුරකථන ගාස්තු ගිනීමේ වැරද්දක් නැහැ. ශේෂ පිරික්සුමේ වැරද්දක් තියෙන්නේ. ඒ වැරද්ද ශේෂ පිරික්සුමේ තුලනේ වීමට බලපෑවා. ඒක නිසා ඒ වැරද්ද නිසා ඇතිවෙච්ච වෙනස දැනට ගින නතර කරලා තින්නේ අවිනිශ්චිත ගිනුමේ. එතකොට අපි අවිනිශ්චිත ගිනුමෙන් ඒ අදාළ වැරද්දට අදාළ ප්‍රමාණය අරගෙන හරි තැනට දාන්න ඕනේ. හරි තැන තමයි ශේෂ පිරික්සුම. ගිනුම නෙමේ. එතකොට අපි ශේෂ පිරික්සුම දැන් දුරකථන ගාස්තු ගිනුම ගත්තා නම් දුරකථන ගාස්තු ගිනුම දාන්න ඕනේ ශේෂ පිරික්සුමේ හර පැත්තට. එතකොට ශේෂ පිරික්සුම අපි හර කරන්න ඕනේ. ශේෂ පිරික්සුම කලින් හර නොකරපු නිසා ශේෂ පිරික්සුමේ ආපු වෙනස ගිහිලා නතර කරලා තියෙන දුරකථන අවිනිශ්චිත ගිනුමින්. එහෙනම් අවිනිශ්චිත ගිනුමින් ඒ ප්‍රමාණය අරගෙන තමයි ගිනලා දාන්න ඕනේ දුර ශේෂ පිරික්සුමට. අපි බලමු උත්තරය. මෙතන උත්තරය. එතන මෙන්න මේ 60150 ඇතුලේ 6590කුත් තියෙනවා. හේතුව ඔරිජිනලි මේ 6590 දුරකථන ගාස්තු ගිනීමේ ශේෂය ශේෂ පිරික්සුමට දාපු නැති නිසා අර පැත්තේ වෙනසක් ආව 6590. දැන් අපි මොකද කරන්නේ? ඒ 6590 අවිනිශ්චිත ගිනීමෙන් අහක් කරලා අයින් කරලා අපි ගෙනල්ලා දානවා ශේෂ පිරික්සුම. අපි ඩබල් එන්ටිය තමයි ශේෂ පිරික්සුම හර 6590යි අවිනිශ්චිත ගිනීම බර 6590යි. අපි දුරකථන ගාස්තු ගිනීමට ගිහිල්ලා මොකුත් වෙනසක් කරන්නේ නැහැ. ගිනීම වැරද්දක් නැති නිසා. මෙතනදී ලියන්න ඕනේ සංලක්ෂයක් දුරකථන ගාස්තු ගිනීමේ ශේෂය ශේෂ පිරික්සුමට උපුටා නොගැනීමෙන් ඌ වැරද්ද නිවැරදි කරා කියලා. right මොන හරි ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් ඊළඟ එකට යන්න ඉස්සෙල්ලා. සර් අවිනිශ්චිත ගිනුම ආරම්භක ශේෂය පොඩි ගානන් දුන්න මට තේරෙන්නේ මොකද අහන්නේ කියලා. ආරම්භක ශේෂය වැරද්දක් තියලා මම කෝ එතන ගානේ තියෙන ජූට් එකේ තියෙන 60190යි කියලා මම කෝ එක 60150 කරගන්න කියලා. ආරම්භක ශේෂය දීලා නැත්තම් මේ මං හිතන්නේ ආරම්භක ශේෂය දීලා නැත්තම් කියන ප්‍රශ්නේ දැන් අහන්නේ දීලා නැත්තම් අවිනිශ්චිත ගිනුමක ගානක අපි හර පැත්තයි බැර පැත්තයි ශේෂය පළවෙනි තීරු දෙක ඉඳ තියෙනවා. වැරදි ටික නිවැරදි කරලා පස්සේ අවිනිශ්චිත ගිනුම හර බැර වෙයි. ඒකෙන් පස්සේ උඩ ශේෂය හොයාගන්න පුළුවන්. එතනදී ශේෂපත් කියලා ලියන්න ලියන්නේ නැහැ. ශේෂපත්‍රය කියලා ලිව්වත් හරි ශේෂපත්‍රය වෙනුවට අපි දැන් සාමාන්‍යයෙන් අර කස්ටම් එකක් හැටියට ශේෂ පිරික්සුම කියලා ලියන්නේ නැහැ. අපි දාන්නේ මෙන්න මේ වගේ ඉරි ටිකක්. ටිට් ටිකක් දැම්මම මේකෙන් ඩිනෝට් කරනවා මේ කියන්නේ ශේෂ පිරික්සුම කියලා. බලන්න තව ප්‍රශ්න තියෙනවද? සර් ඔව් කියන්න.
සර ඒක අපි අවිනිශ්චිත ගිණුම හැම වෙලේම ඩොට් තියාගෙන යනකොට දැන් කීපයක් තියෙනකොට අපිට හිතාගන්න බෑනේ එතන දුරකතන එකද එහෙම නෑ කියන්නේ. නෑ ඒකට තමයි දරුව සංලක්ෂය කියලා අපි ලියන්නේ. දැන් පොදු ජනලේ අපි සංලක්ෂයක් ලියනවනේ. ඒතර ඒකෙදි ඔව් ලියන්න ඕනේ මේ දුර ඒ සංලක්ෂයෙන් තමයි අවිනිශ්චිත ගිණුමේ විස්තර ලියන්න බෑ. අවිනිශ්චිත ගිණුමේ එක්ක කියන්නේ. ලියන්න ඒක ලෙජර ගිණුමන්නේ. ඒතර ඒක හරද වැරද කියලා ඒක තමයි විස්තර ලියන්න බෑ. ඒක නිසා තමයි අපි පොදු ජනලේ සංලක්ෂය කියන එක ඒකට භාවිතා කරන්නේ. සංලක්ෂය ලියන්න ඕනේ උකට දුරකථන ගාස්තු ගිණුමේ ශේෂය ශේෂ ප්‍රේක්ෂණ නොගැනීම නිසා සිදු වූ වැරැද්ද නිවැරදි කරා කියලා අර මෙන්න මේ මේකට යටින් ලියවෙන්න ඕනේ. මෙතන මෙතන අංක 3ට යටින් අපි නිවැරදි කිරීම මම මෙතන ලියලා නැහැ. වරහණක් දාලා සංලක්ෂය ලියන්න ඕනේ ඒක. මෙන්න මේ වැරැද්ද තමයි උනේ කියලා. හරි සර් thank you. නැහැ ඒක හොඳ ප්‍රශ්නයක්. මේ සංලක්ෂය ලිවීම අනිවාර්යයි. එතකොට තිත්තියන් නැතුව ශේෂ පිරික්ෂුම කියලා ලිව්වත් එතන වැරද්දක් නැහැ නේද? නෑ නෑ ශේෂ පිරික්ෂුම කියලා අපි ලියන්නේ සාමාන්‍යයෙන් තිත් කියලා තමයි තිත් ටිකක් තමයි ලියන්නේ ශේෂ පිරික්ෂුම කියලා අර ඒක තමයි අපි සම්ප්‍රදාය හැටියට යූස් කරන්නේ ශේෂ පිරික්ෂුම කියලා ලිව්වා කියලා ප්‍රශ්නෙකුත් නෑ වඩා නිවැරදි විදිය තමයි තිත් ටිකක් ලියද තිත් ටිකක් ලියනකොට ඕනම accountant කෙනෙක් දන්නවා මේ කතා කරන්නේ ශේෂ පිරික්ෂුම ගැන කියලා right හරිද අපි යමු එහෙනම් ඊළඟ එකට ඊළඟ ගණුදෙනුවේ කතා කරන්නේ රුපියල් 50,000 වූ බැංකු ණය ගිණුමේ ශේෂය ශේෂ පිරික්සුමේ හර පැත්තට වාර්තා කළ තියෙනවා දැන් ඔයගොල්ලන්ගේ ඔලුවට එක පාට යන්න ඕනේ බැංකු ණය කියලා කිව්වම ඒක මොකද්ද කියලා දැන් මම මොකද්ද කියලා කිව්වම ජාති පහයිනේ ඔයගොල්ලන්ට කියන්න කියලා තියෙන්නේ මොනවාද ජාති පහ වත්කම් වගකීම් හිමිකම් ආදායම් වියදම්. උතර බැංකු ණය කියලා කිව්වම මොකද්ද ඒක අපේ? බලමු උත්තර කියන්නේ. බැංකු ණය කියලා කියන්නේ මොනවාද? වගකීම්. බලමු වෙනස් උත්තරයක් තිබේද කියලා. තාම හරි උත්තරේ ආවේ නැහැ. ඔක්කොමලා කියන්නේ වගකීම් කියලා. බැංකු ණය කියලා කියන්නේ. සමහරු කියන බැර කියලා බැර බැර නෙමේ මං අහන්නේ මොකද්ද කියලා දැන් කුණෑ බැර තමයි එතකොට මම අහන්නේ මොකද්ද කියලා ඇහුවම ಜಾති පහයි තියෙන්නේ වත්කම්ද වගකීම්ද ආදායම්ද වියදම්ද කියන එක මම හරි උත්තරේ නැහැ කියලා කිව්වම සමහරු දැන් ගහන එක නවත්තර නැවතුවා යංගම නොවන වගකීම් right okay හරි උත්තරේ තමයි වගකීම් බය වෙන්න එපා ඔයගොල්ලෝ හරි උත්තරේ මම හරි උත්තරේ කිව්වේ නැහැ කියලා කිව්වම තාම එහෙම බය වෙන්න එපා තමන්ට ලොජික් එකක් තියෙනවා හරි උත්තරේ ඒක තමයි හරි උත්තරේ right බැංකු ණය කියලා කියන්නේ වගකීමක් අපි ගෙවන්න ඕන දෙයක් කමිට්මන්ට් එකක්. ඒතර බැංකු ණය කියලා කියන්නේ වගකීමක්. ඒතරට වගකීමක ඔයගලන්ට මතක නම් ශේෂය බැර වගකීමක ශේෂය බැර වැඩිවීම බැර අඩුවීම හරි. වගකීමක ශේෂය බැර වැඩිවීම බැර අඩුවීම හරි. ඒතර බැංකු ණය ගිණුමේ ශේෂය 50,000 බැර ශේෂය. ඒක ගෙනල්ලා දාලා තියෙන්නේ ශේෂ පිරික්සුමේ හර පැත්තට. එතකොට යන්න ඕනේ පැත්ත බැර පැත්ත ඒක දාලා තියෙන්නේ හර පැත්තට. එතකොට යන්න ඕනේ පැත්ත බැර පැත්ත දාලා තියෙන්නේ හර පැත්තට. ඒක නිසා අපි බලමු කොහොමද ඒක නිවැරදි කරන්නේ. එතකොට පළවෙනි එක කොහොමත්ම වැරදි ශේෂ පිරික්සුමේ හර පැත්තට මේක දාපිය. එතකොට පළවෙනි කාරණේ තමයි වැරද්දක් වෙලා තියෙනවද නැද්ද? උත්තරය ඔව්. දෙවෙනි කාරණේ මේක ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද? yes ද no ද? බලමු answers. ශේෂ පිරික්සුමට බලපානවද නැද්ද?
උත්තර දීගෙන යනවා කට්ටිය. ඔක්කොමලා කියන්නේ දැනට කිව්වේ යස් කියලා බලපානවා කියලා. තාම හරි උත්තරය ආවේ නැහැ. හැමෝම කියන්නේ යස් කියලා. රයිට්. ඒක හැමෝම කියන උත්තරේ හරි උත්තරේ යස් තමයි. එක ශේෂයක ශේෂය බැරපැත්තට යන්න ඕන එක කරපැත්තට දැම්මම අනිවාර්යයෙන්ම ශේෂ පිරික්සුම තුලනේ වෙන්නේ නැහැ. ශේෂ පිරික්සුමට බලපානවා. රයිට්. ශේෂ පිරික්සුමට බලපානවා. ඒක ගැන no two words ශේෂ පිරික්සුමට බලපානවා. රයිට්. ඊළඟ ප්‍රශ්නය කොච්චර බලපෑවද කියලා. දැන් ඔයගොල්ලන්ට නිකන් සාමාන්‍ය ගණිතමය දැනුම බලලා කියන්න බැරපැත්තට යන්න ඕන එක කරපැත්තට දැම්මහම කොච්චරද ඒකේ බලපෑම. ඒ බලපෑම අපිට එනවා ඩබල් වෙලා. දැන් අපි සරල උදාහරණයක් කරමු. පිටු ශේෂ පිරික්සුමේ තියෙන අයිතම 2යි. ශේෂ පිරික්සුමේ තියෙන්නේ අයිතම 2යි. ඒ සමහර උත්තරෙත් දෙනවා බලපෑම ඩබල් වෙලා කිව්වම ලක්ෂයයි කියලා කියලා තිනවා. මම අනිත් කට්ටියට පැහැදිලි කරන්නම්. හිතන්නකො අයිතම දෙකක් හර ශේෂයක් තියෙන රුපියල් 100ක බැර ශේෂයක් තියෙන 100ක. එතකොට දැන් ශේෂ පිරික්සුම බැලන්ස්. එතකොට නිකන් හරි හිතන්න ඔය බැර තියෙන ශේෂය අපි ගන්නකොට ශේෂ පිරික්සුම හදනකොට හරට දැම්ම කියලා. එතකොට දැන් ශේෂ පිරික්සුමේ වෙනස හරි විදියට දැම්ම නම් 100යි 100යි සමාන වෙනවා. දැන් බැරට දාපු එකක් හරට දාපු නිසා ශේෂ පිරික්සුමේ වෙනස කීයද එන්නේ? හර පැත්ත 200යි බැර පැත්ත 0යි. ශේෂ පිරික්සුමේ වෙනස කීයද? 200ක් වෙනවා. අර වගේ ඩබල් වෙලා තමයි වෙනස එන්නේ. ඒතර අවිනිශ්චිත ගිණුමට අරන් යන්න වෙන්නේත් අපිට ඩබල් වෙච්ච ගාන. තේරුණාද? මම ගත්ත උදාහරණේ හරට දානවා 100ක්, බැරට දානවා 100ක්. ඒතකොට ශේෂ පිරික්සුම බැලන්ස්. දැන් හිතන්නකො වැරදිලා දැන් මේ ගානේ විදියට බැරට දාන 200, බැරට දාන 100 දාලා තින්නේ හර පැත්තට. ඒතර ශේෂ පිරික්සුම හර පැත්ත 200යි, බැර පැත්ත 0යි. එතකොට අර වෙනස අවිනිශ්චිත ගිණුමට ගෙනියන ගාන දැන් 100 නෙමෙයි වෙනස 200 වෙලා තියෙනවා. එතකොට හරට දාන්න ඕනේ බැරට දාන්න ඕනේ එක කරට දැම්මම ඒ වෙනස ඩබල් වෙනවා අනිවාර්යයෙන්ම. ඒ වෙනස ඩබල් වෙනවා. රයිට්. එතකොට මට ලේසි දැන් ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න ගොඩක් කට්ටිය හරි උත්තරේ දීලා තිනවා ඩබල් වෙලා තමයි ඒක අපිට වෙනස එන්නේ. රයිට්. අපි බලමු මේක කොහොමද නිවැරදි කරන්න කියලා. එතකොට දැනට මේ වැරද්ද නිසා 50,000ක් බැරට දාපු නැති නිසා බැරපැත්තේ ඒ වෙනස් බැරට දාපු නැති නිසා නෙමෙයි විතරක් නෙමෙයි බැරට දාන්න ඕනේ කයි කියලා හරටත් දාලා. කියන්නේ බැරට යන්න ඕනේ 50,000යි. ඒ 50,000ක් දැම්මේ නැහැ. ඒ වගේම ඕන් නැති හරපැත්තට ඕන් නැති 50,000කුත් දාලා. එතකොට මේකේ ඉෆෙක්ට් එක ලක්ෂයක්. මේ ලක්ෂයේ වෙනස දැනට අවිනිශ්චිත ගිණුමට ගෙනහිල්ලා තියෙනවා. මේ වැරද්ද නිසා ලක්ෂයක ඩිෆරන්ස් එකක් එනවා බැරපැත්තේ. ඒ වෙනස දැනට අවිනිශ්චිත ගිණුමට ගෙනහිලා තියෙනවා. දැන් ඔන්න අපි හොයාගත්තා ඒ ලක්ෂයක වෙනස අවිනිශ්චිත ගිණුමට ගිහිලා තියෙන බැරපැත්තට මේ වැරද්ද නිසා කියලා. ඒතර අවිනිශ්චිත ගිණුම අපි හර කරලා අවිනිශ්චිත ගිණුමින් ඒක අරගෙන හරි තැනට දාන්න ඕනේ ශේෂ පිරික්සුමට බැර කරන්න ඕනේ ලක්ෂයක්. ඒතර ශේෂ පිරික්සුමට බැර කරාම ලක්ෂයක් අර එන්න ඕන 50,000ක් තියෙනවා. කලින් හර වෙච්ච 50,000 අයින් වෙලා ඉතුරු වෙච්ච 50,000 ඉතුරු වෙනවා. රයිට්. අපි බලමු හරි උත්තරේ. එතන ශේෂ පිරික්සුම අපි ඩබල් එන්ට්‍රි එක හතරවෙනි එක හැටියට අවිනිශ්චිත ගිණුම හර කරනවා ලක්ෂයක්, ශේෂ පිරික්සුම බැර කරනවා ලක්ෂයක්. එතන මේ ශේෂ පිරික්සුම බැර කරාම ලක්ෂයක් දැනට ඕල්රෙඩි හර පැත්තේ තියෙන 50,000 කැපිලා යනවා. බැංකුණය කෙලින් තියෙන. බැංකුණය කෙලින් දැනට හර පැත්තේ තියෙන 50,000. ඒක කැපිලා ගිහිල්ලා බැරපැත්තට ඒ ලක්ෂයෙන් හරපැත්තට 50,000 කැපිලා ගියම තව 50,000 ඉතුරු වෙනවනේ. ඒක ඉතුරු වෙලා ඉන්නවා. ඊට අමතරව මේ ලක්ෂය ඔරිජිනලි ලක්ෂයක වෙනසක් ඇති කරා මේ වැරද්දෙන්. ඒක දැනට අවිනිශ්චිත ගිණුමට ගිහිලා තිබ්බේ. අවිනිශ්චිත ගිණුම අපි හර කරා. හර කළා තමයි ශේෂ පිරික්සුම බැලකලා. රයිට්. ඔයගොල්ලන්ට මොන හරි ගැටලුවක් තියෙනවද අහන්න පුළුවන්. මම උත්තරේ පෙන්නන්නම්.
right. Mulai gedlu thiyenada kiyala balamu api. Sir, please explain again, clear. Sir, if any possibility, kindly conduct the extra classes at 7 p.m. Thank you, sir. Thoda olo 7 p.m. indala gedara indala ahagena inna mama 7 p.m. indala karanna kiyala ne kiyanne ne. Right, api balamu eka puluwan widiyakata balamu eka, right? Hari, man kalin kohomath in advance kiyannam. Thoda meka I explain karanna kiyala kiyenawa. I explain karoth ehema, dan metanedi wela thiyenne weraddha? 50000ක බැංකු ණය බැරපැත්තට යන්න ඕන ශේෂ පිරික්සමට බැරපැත්තට දානවා වෙනුවට කරපැත්තට ඒක සටහන් කරලා තියෙනවා. එතන වැරදි දෙකක් වෙනවා. එකක් තමයි බැරපැත්තට යන්න ඕන 50000 නැහැ. එතන ඩිෆරන්ස් එකක් වෙනවා බැරපැත්තේ 50000ක්. ඒ වෙනුවට හරපැත්තේ වැඩිපුර 50000ක් දානවා. හරපැත්තෙන් 50000ක් දාන එකින්ම ආයි බැරපැත්තේ තව වෙනසක් වෙනවා 50000ක්. ඒතර ඔක්කොම බැරපැත්තේ වෙනස ලක්ෂයක් වෙනවා. බැරපැත්තේ වෙනස ලක්ෂයක් වෙනවා. ඒතර බැරපැත්තේ ඉන්න ලක්ෂයක වෙනස තමයි අපි මේ කතා කරන්නේ. බැරපැත්තේ ඉන්න ලක්ෂයක වෙනස තමයි අපි මේ කතා කරන්නේ. ඒක ඒ ලක්ෂයක වෙනස මෙහෙම ශේෂ පිරික්සුම බැලන්ස් උන් නැති හින්දා දැන් අපි මේක ඔරිජිනල්ලිම දන්නවනම් මේ අයියෝ මේක බැර කරන්න ඕන එක මේ හර කරලා දාලා තියෙන කියලා ඔරිජිනල් දන්නවනම් ඒකේ ඔරිජිනල්ලිම ශේෂ පිරික්සුම හදලා බැලන්ස් කරන්න පුළුවන්. ඔරිජිනලි මේක දන්නේ නැති නිසා මේ ඉන්ස්ටන්ස් එක හින්දා නැත්තම් මේ සිදුවීම නිසා ශේෂ පිරික්සුමේ ලක්ෂයක වෙනසක් එනවා. ඒ ලක්ෂයක වෙනස ඉන්නේ බැරපැත්තෙන්. ඒ වෙනස ගිනිහිලා දානවා අපි අවිනිශ්චිත ගිණුමට. මේ 60150 කියලා කියන්නේ වැරදි ගොඩක ශේෂය. එතන මේක ඇතුලේ තියෙනවා මේක මේ අවිනිශ්චිත ගිණුම බැර වෙච්ච ලක්ෂයක්. මේක එකක් හැටියට ගන්න බෑ. 60150 කියන්නේ ගොඩාක් වැරදිවල එකතුක සම්මික්ෂණයක්. එතන මේක බැර වෙන්නෝ මේ වැරද්ද නිසා අවිනිශ්චිත ගිණුමට අපි බැර කරනවා ලක්ෂයක්. එතකොට දැන් අපි වැරද්ද හොයාගන්නවා අවිනිශ්චිත ගිණුමේ බැර කළ තියෙන ලක්ෂ්‍ය අපි ආයි හර කරනවා හර කළේ වෙලා ඒක ගෙනල්ලා අපි ශේෂ පිරික්සුමට දාන්න ඕනේ. එතකොට ශේෂ පිරික්සුමට දානකොට ශේෂ පිරික්සුමේ වැරදි දෙකක් හැදෙනවා. එකක් තමයි බැංකු ණය කියලා බැරට එන්න ඕනේ 50000 එන්නත් ඕනේ. බැංකු ණය කියලා හරට තියෙන 50000 කැපිලා යන්නත් ඕනේ. එතකොට ශේෂ පිරික්සුම බැර කරාම ලක්ෂයක් බැංකු ණය කෙලින් අර හරට තියෙන 50000 කැපිලා බැරපැත්තේ 50000 ඉතුරු වෙනවා. මං හිතනවා දැන් පැහැදිලියි කියලා. එතන මේක ඉෆෙක්ට් එක ඩබල් වෙනවා ඒකෙන්ද තමයි ප්‍රශ්නේ තියෙන්නේ. හරි අපි යමු ඊළඟ ප්‍රශ්නේ ගැටලුවට නැත්ත වැරද්දට. ඊළඟ ගැටලුවේ තියෙන අයිතිකරුගේ පෞද්ගලික ගැනිලි ශේෂය වූ 23960ක ශේෂය ශේෂ පිරික්සුමේ බැරපැත්තට ගෙන ගොස් තිබිනි. අයිතිකරුගේ පෞද්ගලික ගැනිලි ශේෂය වූ 23960ක ශේෂය ශේෂ පිරික්සුමේ බැරපැත්තට ගෙනහිගිල්ල තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ගැනිලි කියලා කියන්නේ මොකද්ද කියලා මම අහුවොත් එහෙම ඔයගොල්ලන්ට මොකද්ද කියන්න පුළුවන්. උත්තරය දීගෙන යන්න බලන්න ගැනිලි කියලා කියන්නේ මොකද්ද? වත්කමද්ද වකිමද්ද ආදායමද වේදමද මොකද්ද? බලමු උත්තර. ගැනිලි කියලා කියන්නේ මොකද්ද? හිමිකම් අඩුවීම. ඔව්. අනිත් කට්ටිය හිමිකම් මැක්ස් අමාරු කියනවා වියදමක් කියලා කියන කට්ටියත් ඉන්නවා. දැන් මට එතකොට ලැජ්ජාවක් ඇති වෙනවා. ගැනිලි කියලා කියන්නේ මොකක්ද කියලා මං කියලා දෙලා තිනෝ ඕන තරම්. දැන් කවුරු හරි ආගෙන හිටියනම් මේ අර මයිකි කොන් කරලා කිව්වේ කෙනාගේ උත්තරේ හරි. ගැනිලි කියලා කියන්නේ ප්‍රාග්ධනේ නැත්නම් අයිතිකරුගේ හිමිකම් අඩුවීමක්. රයිට්? හිමිකම් අඩුවීමක්. එතකොට අයිතිකරු ව්‍යාපාරයට සල්ලි දානකොට හිමිකම් වැඩි වෙනවා. අයිතිකරු ව්‍යාපාරෙන් සල්ලි ගන්නකොට එයාගේ හිමිකම අඩු වෙනවා. හරි? එතකොට ගැනිලි කියලා කියන්නේ හිමිකම් අඩුවීමක්. එතකොට හිමිකම් ගිණුමක ශේෂය බැර හිමිකම් වැඩිවීම බැර අඩුවීම හර. ඒකින්ද තමයි අපි ගැනිලි ගිණුම හර කරන්නේ. ගැනිලි ගිණුම හර කරන්නේ ඒකින්ද. හරි. අපි බලමු කොහොමද අපි මේක හදන්නේ කියලා. එතකොට ගැනිලි ගිනිමේ ශේෂය හර ශේෂයක් තියෙන්නේ. හර ශේෂය ශේෂ පිරික්සුමට දාද්දී දාලා තියෙන්නේ බැරපැත්තට. එතකොට කලින් අපි කරපු කෑල්ල වගේම තමයි. බැංකු ණය බැර ශේෂයක් තියෙන එක හරට දැම්මා වගේ දැන් ගැනිලි හර ශේෂයක් තියෙන එක බැරට දාලා තියෙනවා. හර ශේෂයක් තියෙන එක බැරට දාලා තියෙනවා. එතකොට ඒකේ ඉෆෙක්ට් එකක් ඩබල් වෙනවා. ඒකේ ඉෆෙක්ට් එකක් ඩබල් වෙනවා.
අරට තියෙන එකක් බැරට දැම්මහම ඒක ඉෆෙක්ට් එකක් ඩබල් වෙනවා. එතකොට ඒ ඩබල් ඉෆෙක්ට් එකෙන් තමයි ඔයගොල්ලෝ කල්පනා කරලා බලන්න ඕනේ කොහොමද මේකට එන්ට්‍රිස් දාගන්න ඕනේ කියලා. එතකොට 23960 වගේ දෙගුණයක් අපිට බැර පැත්තේ වෙනසක් හර පැත්තේ වෙනසක් කියනවා. දැන් ගැල්ලි කියලා කියන්නේ හරනේ. එතකොට හර ශේෂය 23960 වගේ දෙගුණයක්. ඒ වගේ දෙගුණයක වෙනසක් හර එනවා. මොකද හරට දාන්න තියෙන එකක් දාලා තියෙන්නේ බැරට. දැන් උන හරට දාන්න තියෙන එකක් දාලා තිබ්බේ නැත්තම් ප්‍රශ්නයක් නෑ. හරට දාන්න තියෙන එකක් දාලා නැතුව විතරක් නෙමෙයි ඊට අමතරව ඒ ගන්න බැරටත් දාලා. එතකොට ඉෆෙක්ට් එක ඩබල් වෙනවා. හරට දාන්න තියෙන එකක් දාලා නෑ. ඒ වගේම ඒක බැරටත් දාලා. එතකොට ඉෆෙක්ට් එක ඩබල් ඉෆෙක්ට් එකක් කියන්නේ. රයිට්. එතකොට අර විදියම තමයි කලින් විදියම තමයි ශේෂ පිරික්සමට අනිවාර්යයෙන්ම බලපානවා. ශේෂ පිරික්සමට අනිවාර්යයෙන්ම බලපානවා. එතන නිවැරදි කරනකොට අපි ශේෂ පිරික්සම හර කරන්න ඕනේ ඩබල් විදියට. දැන් මේ වැරද්ද තිබ්බ නිසා ආපු වෙනස දැනට ගිහලා අවිනිශ්චිත ගිණුමේ හර පැත්තේ නතර වෙලා තියෙන්නේ මේ වගේ ඩබල් ඉෆෙක්ට් එකක් එක්ක. 23960 වගේ දෙගුණයක් අවිනිශ්චිත ගිණුමේ හර පැත්තේ නතර කරලා තියෙන්නේ. මොකද ඔරිජිනලි මේ වැරද්ද තිබීම නිසා අපේ ශේෂ පිරික්සම බැලන්ස් වුණේ නැහැ. රයිට් 23960. එතකොට ඒ වගේ දෙගුණයක හිට් එකක් තිබ්බා ශේෂ පිරික්සමට. ඒක නිසා ඒක අවිනිශ්චිත ගිණුමේ අර පැත්තේ දැනට තියෙනවා. රයිට්. අපි බලමු ඒක නිවැරදි කරන්න. අවිනිශ්චිත ගිණුම බැර කරනවා ශේෂ පිරික්සම කියලා ඒ වගේ දෙකක් 47920ක්. එතන නිවැරදි කිරීමේ සටහන් වෙන්නේ ශේෂ පිරික්සම හර 47920ක්. එතන 47920ක් ශේෂ පිරික්සම හර කරනකොට අර බැරපැත්තේ ගැනිලි කියලා දැනට තියෙන 23960ත් අයින් වෙලා තව 23960ක් කරපැත්තේ ඉතුරු වෙනවා. අර බැංකු ණයට උනා වගේ තමයි. ඉතින් අවිනිශ්චිත ගිණුම බැර වෙන්න ඕනේ 47960ක් ශේෂ පිරික්සුම නමින්. ඉතින් මෙතනදීත් අපි ලියවෙන්න ඕනේ සංලක්ෂයක් ගැනිලි ගිණුමේ ශේෂය වැරදීමකින් ශේෂ පිරික්සුමේ හර පැත්තට ගෙන යාමෙන් වූ වැරද්ද නිවැරදි කරා කියලා. ගැනිලි ගිණුමේ ශේෂය වැරදීමකින් ශේෂ පිරික්සුමේ හර පැත්තට ගෙන යාමෙන් වූ වැරද්ද නිවැරදි කරා කියලා. රයිට්. ඔයගොල්ලන්ට අපහසුතාවයක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඒගොල්ල බැංකුණයි එක ඒ කෑල්ල හරියට තේරුම් අරගත්තා නම් මේක ඒකේ අනිත් පැත්ත. බැංකුණයි කියලා කියන වගකීමන්නේ මේක හිමිකම් මේක එතන තිබ්බේ බැර ශේෂය. දැන් මෙතන තියෙන්නේ හර ශේෂයක්. හරට දාන්න ඕන එක බැරට දාලා. එතකොට ඒක ඉෆෙක්ට් එක අනිත් පැත්තට එන්න ඕනේ. Right. ඔයගොල්ලට ගැටලුවක් නැත්තම් මේක ටයිප් කරමුද මයික් එක ඔන් කරලා කතා කරලා අහන්න පුළුවන්. අපි නැත්තම් යමු ඊළඟ ගණදෙනුවට. කාලය ගෙවුණු හින්දා දැන් තාම අපි ඉන්නේ 6 වෙනි ඩියුට් එකේ. මම දැන් 7 වෙනි එකක් දැනට දාලා ඉවරයි. මම මේ සතිය දාන්න එපා කියලා කිව්ව ඩියුට් එක තාම අපි අද 7 වෙනි එක තාම පටන් ගත්තේ නැහැ. අපි ලබන සතියේ තියමු 7 වෙනි එක. මේ ගණ ඉවර කරලෙමු. අවසාන එක තියෙන්නේ අනෙකුත් වේදම් ගිනුමේ ශේෂය වූ 52820 ශේෂ පිරික්සමේ බැරපැත්තට ගෙන ගොස් තිබුණි. ඒකට අර ගැනිලි එක වගේම තමයි. ආයි මට ඒක විස්තර කරන්න දෙයක්වත් නැහැ. 52820ක හර ශේෂයක් අනෙකුත් වේදම් කියන්නේ හර ශේෂයන්නේ. ඒක බැරපැත්තට දාලාලු ශේෂ පිරික්සමේ ගාන හදාද්දී. ඒකට බැරට දාලා තියෙනවා. ඒකට හරට යන්න ඕනේ 52820ත් නැහැ. බැරටත් ගිහිලා තියෙනවා. තොර වැරදි දෙකක් වෙනවා. එක පැත්තකින් හරර යන්න ඕනේ එක 52820 ඇවිල්ලත් නැහැ. ඒක බැරටත් දාලා. එතකොට හර පැත්තේ මේ වෙනස මේ 52820 වගේ ඩබල් අමවුන්ට් එකක් හර පැත්තේ මේකේ වෙනස එනවා මේ වැරද්ද නිසා. රයිට්. එතකොට අපි බලමු. එතකොට ශේෂ පිරික්ස මේ අවිනිශ්චිත ගිණුමේ දැනට ඒ වැරද්ද හර පැත්තට ගෙනihin තියෙනවා මේ අමවුන්ට් එක වගේ ඩබල් අමවුන්ට් එක. ඒ කියන්නේ අවිනිශ්චිත ගිණුම බැර කළා අපි මේ අමවුන්ට් එක ගන්න ඕනේ. බලමු උත්තරේ. අවිනිශ්චිත ගිණුම මම බැර කරනවා 105640 කර amount එක වගේ double amount එකක්. ඒක දාන්න ඕනේ ශේෂ පිරික්සුමට අනෙකුත් වියදම් කියලා. අනෙකුත් වියදම් කියලා 105640. එතන 105640 ශේෂ පිරික්සුමට හර වෙද්දී අර දැනට අනෙකුත් වියදම් ලයින් එකේ බැර වෙලා තියෙන 52320ත් අයින් වෙලා මම දැන් 52යි කියද
52 820 ඉංගිලා ඉතුරු වෙනවා තව 52 820 කරපැත්තේ. එතකොට ෆේස් බිරික්ස් මේ ඒකත් එක්ක ගැටලුවක් නැති වෙනවා. රෝගලන්ට මම අර කලින් කිව්ව කාරණේ ශේෂ පිරික්සුමට බලපානවා නම් යම් ගනුදෙනුවක් වැරැද්දක් ඒක නිවැරදි කිරීමේ සටහන් ඇතුලේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ අවිනිශ්චිත ගිණුමේ නම. අවිනිශ්චිත ගිණුමේ නම තිබ්බේ නැත්නම් අපිට ඒක ශේෂ පිරික්සුමට බලපෑව වැරැද්දක් කියලා කියන්න බෑ. ශේෂ පිරික්සුමට බලපෑව වැරැද්දක් කියලා කියන්න බෑ අවිනිශ්චිත ගිණුමට සටහන ගියේ නැත්නම්. මොකද ශේෂ පිරික්සුමට බලපෑව වැරැද්දක් හින්ද තමයි ඒ අදාළ වෙනස ශේෂ පිරික්සුමේ රිෆ්ලෙක්ට් වෙන්නේ. ශේෂ පිරික්සුමේ වෙනසක් රිෆ්ලෙක්ට් වුණාම ඒක යවන්න ඕනේ අවිනිශ්චිත ගිණුමට. ඒතර වැරැද්ද හොයාගත්තට පස්සේ එතනින් අයින් කරලා මේ පැත්තට ගේන්න. අපි තිබ්බ වැරදි ටික දැන් මෙතනත් අපි අනිවාර්ය සල්ලක්ෂය ලියන්න ඕනේ. අනෙකුත් වේදම් ගිනුමේ හරශේෂ ශේෂ පිරික්සුමේ බැරපැත්තේ සටහන් වීමෙන් ඌ වැරද්ද නිවැරදි කරා කියලා. ඊපස්සේ අපි බලන්න ඕනේ සියලු වැරදි නිවැරදි කරලා අවසාන නම් අපේ අවිනිශ්චිත ගිණුම තුලනේ වෙන්නත් ඕනේ. ඒතර මෙතනදී සියලු වැරදි කියලා කියන්නේ ශේෂ පිරික්සුමට බලපාන වැරදි විතරයි. ශේෂ පිරික්සුමට බලපාන වැරදි ටික ඔක්කොම අපි නිවැරදි කරා නම් අපේ අවිනිශ්චිත ගිණුමත් තුලනේ වෙන්න ඕනේ. ඊතර අවිනිශ්චිත ගිණුම තුලනේ වුණා කියලා කියන එකෙන් අපිට තීරණයක් වෙන්නේ නැහැ තව වැරදි නැහැ කියලා. තව වැරදි තියෙන්න පුළුවන් ශේෂ පිරික්සුමට බලපාන්න නැති ඒවා. ශේෂ පිරික්සුමට බලපාන්න නැති වැරදි තියෙනකොට ශේෂ පිරික්සුම බැලන්ස් වෙනවා. ඒ අනුව අවිනිශ්චිත ගිණුමක් සම්බන්ධ වෙන්නේ නැහැ. ඒක නිසා තව වැරදි ඇති හැබැයි ඒව ඔක්කොම ශේෂ පිරික්සුමට බලපාන්න නැති ඒවා. රයිට්. හරි. දැන් අදට මම පන්තිය ඔතනින් නතර කරන්න බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ට මොනා හරි ප්‍රශ්න තියෙනවද? මේ දක්වා කතා කරපු දේවල්. ඔයගොල්ලන්ට ගැටලු තියෙනවා නම් මොන හරි ඒවා කතා කරන්න මට මා සම්බන්ධ කරගන්න. ඊට අමතරව මම කැමතියි ඔයගොල්ලෝ මේ වැරදි නිවැරදි කිරීමේ සටහන් යටතේ ඒ ලෙවල් වල තියෙන තව ගණන් කීපයක් හදන්න. අපිට තියෙන කාලයත් එක්ක මේ තියෙන චැලෙන්ජස් එක ලොකු වෙලාවක් මේ හැම දෙයක් සම්බන්ධයෙන් වීදම් කරන්න අමාරුයි. අපි මේ තාම දැන් පන්ති මේ 5 වෙනි සතිය 6 වෙනි සතිය විතර වගේ ඉන්නේ. නමුත් අපි සිලබස් එකෙන් බොහොම අඩු ප්‍රමාණයක් සීට් එකක්වත් තාම ඉවර කරලා නැහැ. ඒක නිසා මේ ඔගොල්ලොන්ගේ පැත්තෙන් මම කැමතියි ඔගොල්ලෝ A level ක්ලාස් එකක තියෙන
අවිනිශ්චිත කිනුමට අදාළ ගණන් එහෙම නැත්නම් වැරදි නිවැරදි කිරීමට අදාළ ගණන් හදන්න ඒකේ ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. රයිට් ඔයගොල්ලන්ට ගැටලුවක් නැත්නම් අපි මම අදට පන්තිය නතර කරනවා ලබන සතියේ අපි හම්බ වෙමු. රයිට් ඉවර වෙන්නේ ඉස්සෙල්ලා ආයි කියන අර අගෝස්තු 15ට ඉස්සෙල්ලා ඔයගොල්ලන්ගේ රෙජිස්ට්‍රේෂන් එක වෙන්න. අගෝස්තු 15 රෙජිස්ට්‍රේෂන් එක වෙන්න. රයිට් ඔක්තෝබර් 23 ඉඳලා එක්සෑම් පටන් ගන්නවා. රයිට් ඊට අමතරව අමතර පන්ති තියෙන දවස් මම කලින් කියන්නම් ඔයගොල්ලන්ට කවද කවදද තියෙන්නේ කියලා. රයිට් සුබ දවසක් ඔබලට.